मैदान समार प्रदेश वलट अटत कलील लाइट कैपेनो हाथ आट अत्र एनिसा तमाय अटत विलाव तीरने करे अटें पास हुआ किलाट अद रै काले अपट लाइट कैपुन नहे समाट अनित प्रदेश वलट को हमद दानने हरे हरि दरुणे अपि अवसान दवसे साकच्छा करा आलोके बलपैम गेन अब क्यों आलोके गुणांगयन तुनक बलपानो साकवर्धनेट ए अतरीन अपि कथा करा आलोक तीव्रतावे सह आलोके गुणात्मक भावे कोहमद बलपान्ने के अपि अभौ इकोट समतक करगेन अद पाठमटे हरि अभी कथा करना देशगुणिक साधक पह प्रधान देशगुणिक साधक पह इवगेम वाष्पीकरण्यात् कोहमद शाकवर्धनेट बलपान किल तमाय अभी कथा कर इतकोट इसलम अभी गत्ते आलोक्य आलोक्य अभी किव गुणांगयान् तुनक् बलपान एकक् तम आलोक तीव्रतावे अनित्यक आलोक गुणात्मक भावे तुंगिनेक आलोक काल सीमा एकिं अभी इसलम कथा कर आलोक तीव्रता बलपेम अपन आलोक शक्ति प्रमाण आलोक तीव्रता आलोक तीव्रता मानिदी इतोट आलोक तीव्रता बलपानाकार कीप्यज्ञन कथाकर प्रभा संश्लेषण अभी मेन्मेवनी संबंधाव्य अनुलोम संबंधाव्य इतनी आलोक तीव्रता वेडिवेन वेडिवेन प्रभा संश्लेषण स्वीकृता वेडिवेनो हे मेट मे वगे इतर अवस्थावक दी नियत मट मुकट पत्नो के अभी इकट हेतु आलोक तीव्रता विनत् किसी प्रभा संश्लेषण बलपान साधक सीमाकारी वीमेन तम ये तत्व विनत् साधक सीमाकारी नुवेनम सामान्य आलोक तीव्रता वेडिकरदी मे विधेयट प्रभा संश्लेषण स्वीकृतव्या वेडिंडोने के अनुलोम संबंधाव्यानोने के लिए कथाकर इट पास अभी शाक दिवाग्याज्ञन कथाकर अभी वगाकर भोगवलीन समहरेवा आलोके प्रियकर्ण समहरेवा सेवन प्रियकर्ण इतोट आलोक प्रियकर्ण सह सेवन प्रियकर्ण भोगवल प्रस्तार अपीकम प्रस्तार सटहन केन्द प्रभा संश्लेषण वेग विनाशिनाकार इतोट अब की वा सेवन प्रियकरण शाकवल आलोक तीव्रता लभिन आलोक तीव्रता अड़ुन सह प्रभा संश्लेषण वेगिया सापेक्ष आलोक प्रियकरण अभी अव्यहदानेणि सह हुदीन आलोक लभिनो प्रभा संश्लेषण के आलोक शक्ति रासायनिक शक्ति विधेयट तीर किरीना एक प्रभा संश्लेषण वेगिय सेवन प्रियकरण शाकवल टोड़ा इहल मट्ट मुगतीनो मुगद लभिन सूर्य शक्तिया वेडिनिस इट पास अभी की वा शाक वर्णक संश्लेषण वेदगत्न श्वसन वक्राकार बलपैमत्न की वा इट पास उत्सेदन बलपान आलोके मुगद पुटिका विवृत विंड आलोके अवश्य इट पास शाक चलन संधा वेदगत्न विशेष आलोके पेत्र हरिलतम प्ररोकट स्वर्धनी विन्न आलोक तीव्रता वेडि दिशा इट पास अवसाने अपीलीवा आलोक गुणात्मक भाव कोहमद वेदगात्न इतने अभी किवा मे दृश्यालोकन विविध वर्णयान साकेत विविध कार्यान सिद्धवीम सदा वेदगात्न रतु आलोक अभी किवा बीज प्ररोहणेट अतुबिदीम वेदगात ऐतरतु आलोक किलकियान अदोरक्त किरण एक अतुबिदी महा बीज प्ररोहणे निषेधने कर्ण अगेन रतु आलोक कर्ण की विरुद्ध पेतम अधिक रतु आलोक मदक त्यागंड वालट लेसी इट पास नीलदम आलोक्य शाक प्ररोह पात्र दिखात्र दुराबकीन पर्व किल पर्व दिखते वगे बीज प्ररोहण बीजा दरे किल कुर हेदन कोटसो एक दिखीमटत्न कुल आलोक्य पत्र क्षेत्र वाले वेडिकरण कह आलोके पर्वदिक्वीमट बीज हटगनीमटत्दगत्नो नीलरतु आलोके अभी कि प्रभा संश्लेषणेट वेदगत्नो इन्हें उन्नोतरीतमय अवसान दवसे पाठमने मुनहर गेटत्नो नंग हंड तरुणी
හොඳයි අපි යමු එහෙනම් ඊළඟ කතන්දරේ අංක 3 දාලා ලියන්න ආලෝක කාල සීමාවේ බලපෑම ආලෝක කාල සීමාවේ බලපෑම ආලෝක කාල සීමාවේ බලපෑම හරි අපි දන්නවා ලංකාව කියන්නේ නිවර්තන කලාපීය රටක් ඝර්ම කලාපීය රටක් ඒ නිසා හුඟක් වෙලාවට දවල් කාලයේ සහ රාත්‍රී කාලයේ බොහෝ දුරට සමාන මට්ටමක තමයි තියෙන්නේ බලන්න ලංකාවේ තත්ත්වය ගත්තොත් දිගම දිනේ තමයි ජූනි 21 පහ වුණා පැය 12මාරක් දවල් කාලයේ තියෙනවා ඊට පස්සේ කෙටිම දිනේ තමයි දෙසැම්බර් 21 හුඟක් වෙලාවට පැය 11යි විනාඩි 40ක් තමයි දිවා කාලයේ තියෙන්නේ එහෙනම් අපිට පේනවා මේ දිගම දිනයත් කෙටිම දිනයත් අතර වෙනස තියෙන්නේ පැය 12 මාරෙන්දම් පැය 11යි 40ක් ඒ කියන්නේ විනාඩි 50ක වගේ වෙනසක් තමයි තියෙන්නේ නමුත් සමහර රටවල විශේෂයෙන්ම ග්‍රීෂ්ම කාලයේදී දිවා කාලය තියෙනවා පැය 16ක් විතර පැය 16ක් විතර දිවා කාලයක් තියෙනවා ඒ කාලයේදී මේ දිවා කාලය ඊට පස්සේ රාත්‍රී කාලයේ වෙන්නේ නම් කොච්චරද පැය 8ක් වගේ පැය 24 නේ ඔක්කොම ඒතර පැය 8ක වගේ රාත්‍රී කාලයක් තියෙනවා ඒ වගේම සීත ඍතු වෙනකොට මොකද වෙන්නේ මේක වෙනස් වෙනවා මේ ග්‍රීෂ්ම ඍතුවේදී එතකොට සීත ඍතුවේදී මොකද වෙන්නේ මේක අනිත් පැත්ත දිවා කාලයේ පැය 8ක් විතර රාත්‍රී කාලයේ පැය 16ක් විතර ඔය වගේ වෙනවා හැබැයි ලංකාවේ තත්ත්වය දකින්න නැහැ ධර්ම කලාපීය රටක් නිසා එහෙනම් අපි සෞම්‍ය කලාපීය රටවල් ගත්තොත් බොහොම එක මෙන්න මේ තත්ත්වේ අපිට දකින්න පුළුවන් එතකොට දිවා කාලයේ සමහර කාලයක තියෙනවා පැය 16ක් සමහර කාලවල තියෙනවා පැය 8ක් වගේ ඊටාම කෙටි කාලයක් එතකොට සාමාන්‍යයෙන් මට අවස්ථාව ලැබුණ වෙන අත්දැකීමක් ගන්න සාමාන්‍යයෙන් උදේ 8ට විතර තමයි එළිය වැටෙන්නේ මේ සීත ඍතුවේදී ඊට පස්සේ ආපහු හවස 4-5 වෙද්දී ගුණ කලුවර වැටුණා. ග්‍රීෂ්ම ඍතුවේදී මොකද වුනේ? පාන්දර 4 වෙද්දී එළිය වැටෙනවා. ඊට පස්සේ රෑ 8 විතර වෙනවා ආපහු කලුවර වෙන්නේ. ඒ වගේ ලොකු කාල සීමාවක වෙනසක් තියෙනවා සෞම්‍ය කලාපීය රටවල මේ දිවා කාලය. හරි. මෙන්න මේකට සංවේදී සමහර ශාක. මොකද මේ සංවේදීතාවය මේ අණුව සමහර වෙලාවට බීජ ප්‍රරෝහණය වීම ඒ වගේම පුෂ්පීකරණය පුෂ්ප හට ගැනීම එහෙම මෙන්න මේ දිවා දිගට සම්බන්ධයි දිවා කාලයේ දිග අණුව වෙනස් වෙන්න යනවා අනේ ඒක ගැන තමයි අපි අද කතා කරන්න යන්නේ හරි බලන්න යම් ශාකයක් දිනත් තුළ ආලෝකයට නිරාවරණී වී පවතින කාල සීමාවක් කියනවා ආලෝක කාල සීමාව කියලා ආලෝක කාල සීමාව කියන්නේ එහෙනම් ශාකයට දිවා කාලයේ ආලෝකයේ ලැබෙන කාල සීමාව තමයි අපි ආලෝක කාල සීමාව විදිහට හඳුන්වන්නේ අවුරුද්දේ සමහර මාසවල දිනයන් සැලකුව විට දිවා කාලයේ කෙටි වන අතර සමහර කාලවලදී දිවා කාලයේ දිගයි අපිට ලොකුට වෙනසක් තේරුම් නැති වුණාට වෙනත් රටවලට මේක ඉතා පැහැදිලි මෙව දිගු දින හා කෙටි දින කාල අනුව කාල අතර වෙනස අනුව රටව කාල කාල වෙනස රටවල් අනුව වෙනස් වෙයි. හරි. ලියාගම් පොඩි හැඳින්වීම. ලියන්න. ආලෝක කාල සීමාව යනු ආලෝක කාල සීමාව යනු ආලෝක කාල සීමාව යනු යම් ශාකයක් දිනයක් තුල යම් ශාකයක් දිනයක් තුල ආලෝකයට නිරාවරණය වී පවතින ආලෝකයට නිරාවරණය වී පවතින කාල සීමාවයි ආලෝකයට නිරාවරණය වී පවතින කාල සීමාවයි ඒ කියන්නේ ශාකයට ආලෝකයෙන් ලැබෙන කාල සීමාව තමයි අප මෙතනදී සැලකිල්ලට ගන්න. හරි
ලියන්න ඊළඟ කරුණ. නිවර්තන කලාපීය රටවල නිවර්තන කලාපීය රටවල දිවා කාලයේ සහ රාත්‍රී කාලයේ දිවාකාලයේ සහ රාත්‍රී කාලයේ රාත්‍රී කාලයේ දිගෙහි සැලකිය යුතු වෙනසක් දිවාකාලයේ සහ රාත්‍රී කාලයේ දිගෙහි සැලකිය යුතු වෙනසක් නොපෙන්වන නමුත් සෞම්‍ය කලාපීය රටවල ග්‍රීෂ්ම ඍතුවේදී දිවා කාලය දිගින් වැඩිවන අතර ශීත ඍතුවේදී දිවා කාලය කෙටිවේ හොඳයි අපි ලංකාවේ තියෙන තත්ත්වයක් දැනගන්න ඕනේ ලියන්න උදාහරණ විදියට ශ්‍රී ලංකාවේ දිගම දිනය කියලා ලියන්න ජූනි 21 පැය 12යි 30යි ශ්‍රී ලංකාවේ දිගම දිනය ජූනි 21 වරාන් ඇතුලේ පැය 12යි 30යි ඊළඟට පහළ රූලෙන් ලියන්න කෙටිම දිනය දෙසැම්බර් 21 වරාන් ඇතුලේ කාලයේ පැය 11යි මිනිත්තු 40යි එනම් වෙනස කීයද විනාඩි 50යි වෙනස විනාඩි 50යි උදාහරණ දෙක කියලාත් අපි ලියමු උදාහරණ දෙක ජපානයේ වැනි රටක දිවා කාලයේ දිග පැය 16යි රාත්‍රී කාලය පැය 8යි දිවා කාලයේ දිග පැය 16යි රාත්‍රී කාලය පැය 8යි ඒ කියන්නේ ග්‍රීෂ්ම ඍතුවේදී ඔක අනිත් පැත්ත වෙනස් වෙනවා ශීත ඍතුවේදී එහෙනම් ශීත ඍතුවේදී මොකද වෙන්නේ දිවා කාලය පැය 8යි රාත්‍රී කාලය පැය 16යි ඉවගේ ලොකු වෙනසක් තියෙනවා. ඒතකොට ලංකාවේ විනාඩි 50ක වගේ වෙනසක් තිබ්බට වෙනත් රටවල මේක පැය 8 10 වගේ වෙන්න ඉඩ තියෙනවා. හරි මොනවා හරි ගැටලු තියෙනවා නම් අහන්න දරුනේ. හරි. එහෙනම් මෙන්න මේ දිවා කාලයේ දිගට සංවේදී වෙනවා විශේෂයෙන්ම සමහර ශාක මල් හට ගැනීමෙන්. ඒ ක්‍රියාවලියට අපි කියනවා මොකක් කියලාද ප්‍රකාශ වර්ධිතාවය කියලා. අනුමාත්කාව ලියන්න ප්‍රකාශ වර්ධිතාව. හරි.
එනම් සමහර ශාකවල මල් හටගන්න සමහර වෙලාවට දිවා කාලයේ දිගට තියෙන්න ඕන. එහෙම නැත්නම් දිවා කාලයේ කෙටි වෙන්න ඕන. මෙන්න මෙහෙරි තත්ත්වයක් අපි කියනවා ප්‍රකාශ වර්තිතාවය කියලා. එනම් දිවා කාලයේ දිගට සංවේදී සමහර ශාක එතකොට ඒ අවශ්‍ය දිවා කාලයේ තියෙනවා නම් විතරයි සමහර ශාකවල මල් හට ගැනීම සිද්ධ වෙන්නේ. අනේ සංසිද්ධිය අපි කියනවා මොකක් කියලාද? ප්‍රකාශ වර්තිතාවය කියලා. හරි ලියමු. प्रकाश वर्तितावयानु प्रकाश वर्तितावयानु समहर शाक पुष्पीकरणेदि समहर शाक पुष्पीकरणेदि आलोक काल सीमा वे दिग आलोक काल सीमा वे दिगट आलोक काल सीमा वे दिगट प्रतिचार देखवीमाय प्रतिचार देखवीमाय आलोक काल सीमा वे दिगट प्रतिचार देखवीमाय दिवाकाले दिगिं वेडि वेंडो उदासीन शाक आलोक काल सीमा वे बल पैमक ने केति दिवा काले अप्पैवतुना दिगु दिवा काले अप्पैवतुना ऐसा कोल मल हट गनीम सिद्ध वेनो हरि लिया गम्मु ईलंग कारण आलोक काल सीमा वट शाक प्रतिचार दक्वन आकारे आलोक काल सीमावट शाक प्रतिचार दक्वन आकारे अनुव प्रतिचार दक्वन आकारे अनुव शाक कोटास तुनकट बेदाई शाक कोटास तुनकट बेदाई शाक कोटास तुनकट बेदाई हरि अंक के लिए केटि दिवा शाक केटि दिवा शाक एनम पुष्पीकरणे सदा केटि दिवा कालयक एम नत्तन दिगु रात्री कालयक अवश्य इसरे इरग्गल लियन्न पुष्प हट गनीमट केटि दिवा कालयक अवश्य वे केटि दिवा शाक किला लियला लियन्न पुष्प हट गनीमट केटि दिवा कालयक अवश्य वे इट पासे लियन्न दिगु दिवा शाक एकरा तिरग गहला लियन्न पुष्प हट गनीमट दिगु दिवा कालयक अवश्य वे पुष्प हट गनीमट दिगु दिवा कालयक अवश्य वे तुंगिनी वर्गे उदासीन शाक उदासीन शाक इसराइल यान इरग्गाला पुष्प हट गनीमट आलोक काल सीमावे पुष्प हट गनीमट आलोक काल सीमावे बल पैमक नेत आलोक काल सीमावे बल पैमक नेत හරි එහෙනම් ආලෝක කාල සීමාව බලපාන ආකාරය අනුව ශාක වර්ග තුනක් කතා කරනවා කෙටි දිවා ශාක දිගු දිවා ශාක සහ දිවා උදාසීන ශාක
ගැටලුව මොන හරි තියෙනවා නම් අහන්න දරුවනේ. හරි. ඊට පස්සේ අපි කතා කරන්න යන්නේ කොහොමද මේ සංසිද්ධිය වෙන්නේ? ප්‍රකාශ වර්තාවේ ඇති වෙන්නේ කොහොමද කියලා තමයි අපි ඊළඟට කතා කරන්න යන්නේ. ලියන අනුමාත්‍කාව ප්‍රකාශ වර්තිතාවයේ ඇතිවන ආකාරය प्रकाश वर्तितावे ऐतिवनाकारे हरि होंदे बेटा हाँ गन्ने में क्या टिका अलुद देयक का पिदे हरि पुष्प हटगांडे शाकतुले तीन्डो ने रसायनिक द्रव्य तमा फाइटोक्रोम फाइटोक्रोम के रासायनिक द्रव्य पुष्प हटगेनीमट आवश्यक मे रासायनिक द्रव्य तेनकट तमा पुष्प हटगेनीम सिद्धवेन मे फाइटोक्रोम के रासायनिक द्रव्य प्रधान आकार दिखट सिद्धवेन एना मम कथ की फाइटोक्रोम के रासायनिक द्रव्य अवश्य पुष्प हटगन ये फाइटोक्रोम आकार दिखाती है इका तमा पी आर गेल के අනිතක PFR කියලා කියනවා PR කියලා කියන්නේ රතු ආලෝකයේ අවශෝෂණය කරන්න පුළුවන් ෆයිටොක්‍රෝම් ඒ කියන්නේ ආලෝකයේ තියෙන රතු වර්ණය මෙයාට අවශෝෂණය කරන්න පුළුවන් ඒ නිසා අපි කියනවා මේක ෆයිටොක්‍රෝම් රෙඩ් කියලාත් කියනවා එහෙම නැත්නම් රතු ආලෝකයේ අවශෝෂණය කරන ෆයිටොක්‍රෝම් මේකයි අපි රෙඩ් කියන්නේ සංකේත කරන්න තමයි සිම්පල් ආර් දාලා තියෙන්නේ ෆයිටොක්‍රෝම් කියන්නේ P සංකේතයේ යෙදලා තියෙනවා. එහෙනම් PR කියලා කියන්නේ රතු ආලෝකයේ අවශෝෂණය කළ හැකි ෆයිටොක්‍රෝම්. ඒක වර්ගයක්. අනිත් වර්ගය තමයි මොකද්ද? PFR. FR කියන්නේ ෆාරෙඩ් කියන එක. ඒ කියන්නේ අදෝ රක්ත කියන එක. එහෙම නැත්නම් ඈත රතු කියන එක. මේ ෆයිටොක්‍රෝම් වලට හැකියාව තියෙනවා අදෝ රක්ත කිරණ අවශෝෂණය කරන්න. එහෙම නැත්නම් ඈත රතු ආලෝකය. එහෙම නැත්නම් තාප කිරණ අවශෝෂණය කරන්න හැකියාවක් තියෙනවා. එනම් මම කියවි මෙච්චරයි ෆයිටොක්‍රෝම් කියලා රසායනික ද්‍රව්‍යයක් තියෙනවා ඒක වැදගත් වෙනවා ශාකවල පුෂ්පීකරණයට ඒ ෆයිටොක්‍රෝම් වර්ග දෙකක් තියෙනවා එකක් තමයි PR මේ PR කියලා කියන්නේ රතු ආලෝකයේ අවශෝෂණය කරන්න පුළුවන් ෆයිටොක්‍රෝම් වර්ගය අනිත් එක තමයි PFR FR කියන්නේ ෆාරෙඩ් කියන එක ඈත රතු එහෙම නැත්නම් අදෝ රක්ත කිරණ ආලෝ අවශෝෂණය කළ හැකි ෆයිටොක්‍රෝම් තමයි මේ විදිහට තියෙන්නේ හරි දැන් මොකද වෙන්නේ සාමාන්‍යයෙන් අපි දන්නවා දිවා කාලයේදී ලැබෙන දෘශ්‍ය ආලෝකයේ තමා රතු ආලෝකයේ තියෙන්නේ එහෙනම් දවල් කාලයේදී මොකද වෙන්නේ මෙන්න ආලෝකය ලැබෙනවා ලැබෙනකොට ඒ ආලෝකයේ තියෙන රතු වර්ණය මොකද වෙන්නේ මේ PR මගින් අවශෝෂණය වෙනවා PR මගින් රතු ආලෝකයේ අවශෝෂණය කරගත්තාම එයා PR විදිහට මෙන්න එයා පත් වෙනවා PFR බවට. දවල් කාලයේදී සූර්යාලෝකය ලැබෙනවා. සූර්යාලෝකයේ රතු ආලෝකයේ තියෙනවා. ඒ ආලෝකය PR මගින් අවශෝෂණය කරනවා. ඒ අවශෝෂණය කරපුවාම PR PFR බවට පත් වෙනවා. හරි. ඊට පස්සේ රාත්‍රී කාලයේදී රතු ආලෝකය නැහැ. රාත්‍රී කාලයේදී පරිසරයේ අදෝ රක්ත කිරණන් තියෙනවා තාප කිරණ. අදෝ රක්ත එනම් මේ PFR කියලා කියන්නේ අදෝ රක්ත කිරණ අවශෝෂණය කළ හැකි ෆයිටොක්‍රෝම්. එහෙනම් රාත්‍රී කාලයේදී පරිසරයේ අදෝ රක්ත කිරණ තියෙනවා. ඒ කියන්නේ තාප කිරණ. ඒ තාප කිරණ මේ PFR මගින් අවශෝෂණය කරනවා. PFR කියන්නේ ඈත රතු ආලෝකයේ අවශෝෂණය කරන ෆයිටොක්‍රෝම්. එහෙම නැත්නම් අදෝ රක්ත කිරණ අවශෝෂණය කරන ෆයිටොක්‍රෝම්. අදෝ රක්ත කිරණ අවශෝෂණය කරපුවාම මොකද වෙන්නේ? මේ PFR ආපහු හැරෙනවා PR බවට. එහෙනම් අපිට පේනවා දිවා කාලයේදී තමයි මේ ක්‍රියාවලිය මේ දිශාවට සිද්ධ වෙන්නේ. රාත්‍රී කාලයේදී රතු ආලෝකයේ නැති නිසා ක්‍රියාවලිය මේ අතර තමයි සිද්ධ වෙන්නේ. එහෙනම් මේක අඛණ්ඩව සිද්ධ වෙන ක්‍රියාවලිය. දිවා කාලයේදී රතු ආලෝකය ලැබෙනවා. එතකොට PR මගින් ඒක අවශෝෂණය කරලා PFR බවට පත් වෙනවා. ඊට පස්සේ රාත්‍රී කාලයේදී රතු ආලෝකයේ නැ පරිසරයේ තියෙන අදෝ රක්ත කිරණ එතකොට මොකද වෙන්නේ PFR
අදෝ රක්ත කිරණ අවශෝෂණය කරපුවාම ආපහු පීආර් බවට පත් වෙනවා. හරි. ඔය ක්‍රියාවලිය ඔය ආකාරයට සිද්ධ වෙනවා. අපි හිතමු දැන් දිවා කාලයේ දිගයි. ඔන්න පැය 16ක් විතර තියෙනවා දිවා කාලේ. එහෙනම් රාත්‍රී කාලයේ තියෙන්නේ පැය 8යි. මට දරුවනේ කියන්නේ එහෙනම් මේ වගේ දවසක් අවසානයේ වැඩිපුර හැදෙන්නේ PR ද PFR ද? ඔයාලා හිතලා කියන්න. දිවා කාලයේ පැය 16ක් තියෙනවා රාත්‍රී කාලයේ පැය 8යි. මෙවැනි දවසක් අවසන් වෙනකොට ශාකයේ වැඩිපුර හැදිලා තියෙන්නේ PFR ද PR ද? ඔව් PFR කියලා උත්තරයක් තියෙනවා. හරි. PFR. ඒ දිවා කාලයේ පැය 16ක් තියෙනවා. එහෙනම් පැය 16ක් තිස්සේ රතු ආලෝකය ලැබෙන නිසා වැඩිපුර රතු ආලෝකය ලැබීමෙන් PFR sorry PR PFR බවට වැඩිපුරපත් වෙනවා. පැය 16ක් තිස්සේ මේ අතර මේ ක්‍රියාවලිය සිද්ධ වෙනවා. හැබැයි රාත්‍රී කාලයේ පැය 8යි. ඊළඟට පැය 8ක් තිස්සේ තමයි මේ ක්‍රියාවලිය මේ අතර සිද්ධ වෙන්නේ. එහෙනම් අපිට පේනවා මේ වගේ ඩබල් තියෙනවා මෙතන. ඒ කියන්නේ PFR හැදෙන PR රතු ආලෝකයේ වැඩිපුර අවශෝෂණය කරලා ශාකයේ හැදෙන PFR ප්‍රමාණය වැඩි. මේ වගේ දවස්වල. ඊට පස්සේ එහෙම හැදෙන PFR ආපහු පැය 8යි මේ අතර ක්‍රියාත්මක වෙන්නේ. මේ හැදෙන PFR වලින් කොටසක් තමයි නැවත PR බවට පත් වෙන්නේ. නම් අපිට පේනවා දිවා කාලයේ දිග වැඩි වෙනකොට ශාකයේ හැදෙන PFR ප්‍රමාණය වැඩි. බලමු අපි දැන් කෙටි දිවා දිනයක් අරගෙන මේක මණික් පැත්තේ දිවා කාලයේ පැය 8යි රාත්‍රී කාලයේ පැය 16යි දැන් මොකද වෙන්නේ පැය 8ක් තම රතු ආලෝකය ලැබෙන්නේ එතකොට මොකද වෙන්නේ පැය 8ක් තුල රතු ආලෝකය ලැබෙන නිසා PR රතු ආලෝකය අවශෝෂණය කරලා PFR බවට පත් වෙනවා පැය 8 හැබැයි රාත්‍රී කාලයේ පැය 16යි දැන් මොකද වෙන්නේ පැය 16ක් තිස්සේ ක්‍රියාවලිය මේ අතර සිද්ධ වෙනවා මේ අතර දකුණු පැත්තට යන්නේ පැය 8යි වම් පැත්තට පැය 16ක් සිද්ධ වෙනවා එහෙනම් බලන්න දිවා කාලයේ දිග අඩු වෙනකොට එහෙම නැත්නම් කෙටි දිවා කාලයක් පවතින දවසක ශාකයේ වැඩිපුර හැදලා තියෙන්නේ මොනවද කියලා කියන්න බලන්න කෙටි දිවා එහෙම නැත්නම් දිවා කාලයේ කෙටි වෙනකොට අන්න PR වැඩිපුර හැදිලා තියෙනවා. ඒ කියන්නේ ක්‍රියාවලිය මේ අතට සිද්ධ වෙනවා. හරි. ඔන්න ඕක තමයි මූලික සිද්ධාන්තය. හරි. සාමාන්‍ය කෙටි දිවා ශාකවල මල් හට ගන්න PR තමයි වැඩිපුර උඩ. කෙටි දිවා ශාක ගත්තොත් ඒ ශාකවල මල් හට ගන්න PR වැඩිපුර තියෙන්න ඕන. දිගු දිවා ශාක ගත්තොත් ඒ ශාකවල මල් හට ගන්න වැඩිපුර තියෙන්න ඕනේ PFR. ඔන්න ඔකයි වෙනස. කෙටි දිවා ශාකවල මල් හට ගන්න නම් ඒ ශාකයේ PR වැඩිපුර තියෙන කාලයක් වෙන්න ඕනේ. දිගු දිවා ශාකවල මල් හට ගන්න නම් ඒ ශාකයේ තුල PFR වැඩිපුර තියෙන්න ඕනේ. එතකොට තමයි මල් හට ගන්න. හරි. දැන් බලන්න ඔක මතක තියාගන්නේ කොහොමද කියලා. PR කියන එකට අකුරු දෙකක් තියෙනවා. එහෙනම් අපිට පේනවා එක කෙටි කියලා. PFR කියන එකට අකුරු තුනක් තියෙනවා. ඒකට අපිට පේනවා වචන දිගයි කියලා. එහෙනම් මතක තියාගන්න බොහොම සරලව මෙච්චරයි. PFR කියන්නේ දිග වචනේ. PFR වැඩි වෙන්න දිගු දිවා ශාකවල තමයි මල් හටගන්නේ. PFR කියන වචනයක් දිගයි. එයා වැඩි වුණොත් හටගන්නේ මල් හටගන්නේ දිගින් වැඩි. එහෙම නැත්නම් දිවා දිග වැඩි. දිගු දිවා ශාකවල තමයි මල් හටගන්නේ. PR කියන වචනේ කෙටි එයා වැඩි වෙනකොට මල් හට ගන්නෙත් ඒත් කෙටි කියන යෙදුම මොකද කෙටි දිවා ශාකවල තමයි මල් හට ගන්නෙ එහෙනම් අපිට පේනවා දිවා කාලයේ දිග වැඩි වෙනකොට PFR හැදෙන ප්‍රමාණය වැඩි අන්න එතකොට දිගු දිවා ශාකවල මල් හට ගන්නෙ දිවා කාලයේ කෙටි වෙනකොට මොකද වෙන්නේ හැදෙන PR ප්‍රමාණය තමයි වැඩි එතකොට අන්න කෙටි දිවා ශාකවල මල් හට ගන්න. අන්න ඔච්චරයි අපිට කතා කරන්න තියෙන්නේ. මම ආපහු මුලින්ම පැහැදිලි කරා. ඊට පස්සේ ඔයාලට මුකුත් අපහැදිලි තැනක් තියෙනවා නම්
ආලහන්โดට් හරි අපි කියවා ශාකවල මල් හටගන්න වැදගත් වෙන රසායනික ද්‍රව්‍යයක් තියෙන. ඒ මොකද්ද? ෆයිටොක්ලෝර. ෆයිටොක්ලෝර් කියන්නේ අපි P කියන සංකේතයේ යෙදෙන. මේ ෆයිටොක්ලෝර් වර්ග අපි කියවා දෙකක් තියෙනවා කියලා. එකක් තමයි PR. අනිත් එක තමයි PFR. හරි. PR කියන්නේ මොකද්ද? රතු ආලෝකයේ අවශෝෂණය කරන්න හැකියාවක් තියෙන ෆයිටොක්ලෝර්. PR කියන්නේ නේද රතු ආලෝකයේ අවශෝෂණය කරන ෆයිටොක්ලෝර්. PFR කියලා කියන්නේ ඈත රතු. එහෙම නැත්නම් අදෝ රක්ත කියන හිරණ අවශෝෂණය කරන්න පුළුවන් ෆයිටොක්ලෝර්. හරි. එහෙනම් ෆයිටොක්ලෝර් වර්ග දෙකයි PR සහ PFR. මේකෙම සමහර වෙලාවට P 660 කියලා කියනවා. මේකට මොකද රතු ආලෝකයේ තරංග ආයාමය 660යි. FR ෆාරෙත් එහෙම නැත්නම් දෝරක්ත කිරණවල කිරණවල තරංග ආයාමය 730යි. ඒ නිසා සමහර පොත්පත්වල මේක P 730 කියලා PFR P 730 කියලා කියන්න පුළුවන්. එහෙනම් අපිට PFR කියලා කිව්වත් P 730 කියලා කිව්වත් මේ දෙකම එකයි. PR කිව්වත් P 660 කියලා කිව්වත් ওই දෙකම එකයි. එහෙනම් අපි කියවා මේ PR-ට පුළුවන් PFR බවට පත් වෙන්න PFR-ට පුළුවන් PR බවට පත් වෙන්න. ඒ සඳහා මොකද්ද වුණේ වෙන්නේ? PR-ට දිවා කාලයේදී රතු ආලෝකය ලැබුණාම එයා රතු ආලෝකය අවශෝෂණය කරලා දිවා කාලයේදී PFR බවට පත් වෙනවා. රාත්‍රී කාලයේදී රතු ආලෝකය නැහැ. පරිසරයේ තියෙන අදෝ රක්ත කිරණ තාප කිරණ. එතකොට මොකද වෙන්නේ? ඈත රතු ආලෝකය තමයි අදෝ රක්ත කිරණ කියලා කියන්නේ. එහෙනම් PFR අදෝ රක්ත කිරණ අවශෝෂණය වෙලා රාත්‍රී කාලයේදී මේ පැත්තට ක්‍රියාවලිය සිද්ධ වෙනවා. දිවා කාලයේ දිග වැඩි වෙන්න හැදෙන PFR ප්‍රමාණය වැඩි. මොකද පැය ගාන වැඩි පැය ගාන කාලෝකයේ ලැබෙනකොට PR PFR බවට පැත්තේම වැඩි. එහෙනම් දිගුදිවා කාලය තියෙන කාලයේදී ශාකවල හැදෙන PFR ප්‍රමාණය වැඩි. එහෙනම් PFR ප්‍රමාණය වැඩි වෙනකොට මල් හට ගන්නා ශාකවලට අපි කියනවා දිගුදිවා ශාක. මතක තියාගන්න PFR කියන වචනේ දිගයි. එයා වැඩි වෙනකොට මල් හටගන්නේ දිගුදිවා ශාකවල. ඊට පස්සේ අපි හිතමු දිවා කාලය කෙටි. එතකොට මේ පැත්තට ක්‍රියාවලිය සිද්ධ වෙනවට වඩා මේ පැත්තට තමයි ක්‍රියාවලිය වැඩිපුර සිද්ධ වෙන්නේ රාත්‍රී කාලයේ දිග නිසා. එනම් ඒ කාල සීමාවලදී ශාකයේ තුල හැදෙන PR ප්‍රමාණය වැඩි. PR ප්‍රමාණය වැඩි වෙනකොට මල් පිපෙන ශාකවලට අපි කියනවා කෙටි දිවා ශාක. එනම් මතක තියාගන්න කොහොමද PR කියන වචනයත් කෙටි. එයා වැඩි වෙනකොට මල් හැදෙන්නේ කෙටි දිවා ශාක. ඔන්නච්චරයි අපිට ඉගෙන ගන්න තියෙන්නේ. මේකට තමයි අපි කියන්නේ මොකක් කියලාද? ප්‍රකාශ වර්ධිතාවය කියලා. දැන් ගැටලුවක් තියෙනවා නම් අහන්න පුතේ. प्रकाश वर्तितावे ते चैट बॉक्स के पाविच्छ करन नेतु मंग के मध्य केलिम खाताम करनो अन्ना हरे रेको में समान उठ लाइट नहीं केला तीनों बुद्धि रिकॉर्डिंग निकट आना वाला ते मैसेज जगत डाला तीनों ग्रुप पे कटे अभी लाभन साथी इधर सामान्य पांती करेगी नहीं अन्य ग्रुप पे कटे लिंक के दानने සයිට් එක හරහා තමයි ලොග් වෙන්න තියෙන්නේ. ඒකට සයිට් එකේ රෙජිස්ටර් වෙන්න තියෙනවා. ඒ රෙජිස්ටර් වෙන්නේ කොහොමද කියලා ඔන්න Telegram group එකට දාලා තියෙනවා message එක. වීඩියෝ එකක් දාලා තියෙනවා කොහොමද රෙජිස්ටර් වෙන්නේ කියලා. ඔයාලා ලබන සතියේ බ්‍රහස්පතින්දා වෙනකොට රෙජිස්ටර් වෙන්න. ඒ රෙජිස්ටර් වුණාම ඊට පස්සේ සයිට් එකට ගිහින් තමයි අපි වීඩියෝ බලන්නේ. එහෙම නැත්නම් class එකට ලොග් වෙන්නේ සයිට් එක හරහා. ලබන සතියේ ඉඳන් group එකට link එක දාන්නේ නැහැ. සයිට් එක හරහා තමා ලොග් වෙන්න තියෙන්නේ. එතකොට ඔයාලා අද සහ ඊට කියන දවස් දෙකේ අනිවාර්යයෙන් රෙජිස්ටර් වෙන්න. ඊට පස්සේ අනිද්දා වගේ වෙනකොට ඉෂාරායි මැසේජ් එකක් දා ඒවලට කොහොමද සයිට් එක හරහා ක්ලාස් එකට ලොග් වෙන්නේ කියලා. හරි නේද? හරි. අද
ලියලා තියෙන ප්‍රකාශ වර්තිතාවේ ඇතිවන ආකාරය හරි ලියමු ශාකවල පුෂ්ප හට ගැනීම සඳහා ශාකවල පුෂ්ප හට ගැනීම සඳහා ශාකවල පුෂ්ප හට ගැනීම සඳහා පයිටොක්‍රෝම් නම් රසායනික ද්‍රව්‍ය පයිටොක්‍රෝම් පයිටොක්‍රෝම් නම් රසායනික ද්‍රව්‍ය වැදගත් වේ පයිටොක්‍රෝම් නම් රසායනික ද්‍රව්‍ය වැදගත් වේ හරි ඊළඟට අපි කියමු මේවා වර්ග දෙකක් තියෙනවා කියලා. ලියන්න ඊළඟ කරුණ. ෆයිටොක්‍රෝම් ප්‍රධාන ආකාර දෙකකි. ෆයිටොක්‍රෝම් ප්‍රධාන ආකාර දෙකකි. ක්‍රෝම ඉලක්කාංක එක දාන්න. කැපිටල් P සිම්පල් R PR. එහෙම නැත්නම් මේකට අපි කියනවා P 660 කියලාත් කියනවා. PR කීවත් P 660 කීවත් දෙකම අර්ථය තියෙනවා. අංකයක දාන්න PR එළියට P 660. මේක ඉස්සරහින් ඉතලයක් දාලා ලියන්න. රතු ආලෝකයේ අවශෝෂණය කරන ෆයිටොක්‍රෝම. රතු ආලෝකයේ අවශෝෂණය කරන ෆයිටොක්‍රෝම. රතු ආලෝකයේ අවශෝෂණය කරන ෆයිටොක්‍රෝම් දෙවෙනි එක තමයි PFR කියන්න කැපිටල් P සිම්පල් FR ඒකට අපි කියනවා P 730 මොකද ෆාරඩ් වල අදෝරක්ත කිරණ වල තරංග ආයාමයේ නැනෝමීටර 730 ඒක තමයි අපි P 730 කියලා දාන්නේ මේක ඉස්සරහින් ඉතරයක් දාලා ලියන්න ඈත රතු එළේ රත් අදෝ රත් ඈත රතු එළේ රත් අදෝ රත් කිරණ අවශෝෂණය කරන ෆයිටොක්‍රෝම් කිරණ අවශෝෂණය කරන ෆයිටොක්‍රෝම් හරි ඔන්නේ නම් ෆයිටොක්‍රෝම් වර්ග දෙකයි එකක් තමයි රතු ආලෝකයේ අවශෝෂණය කරන ෆයිටොක්‍රෝම් අනිත් එක තමයි ඈත රතු ආලෝකයේ අවශෝෂණය කරන ෆයිටොක්‍රෝම් හරි ලියමු ඊළඟ පියවර දිවා කාලයේදී ළඟ කරන විදිහට ලියන්න දිවා කාලයේදී दिवा काले दी सूर्यालोके होंदिन लेबेन निसा दिवा काले दी सूर्यालोके होंदिन लेबेन निसा दिवा काले दी सूर्यालोके होंदिन लेबेन निसा लेबेन रतुआलोके लेबेन रतुआलोके PR මගින් අවශෝෂණය වී PR මගින් අවශෝෂණය වී PR මගින් අවශෝෂණය වී PFR සෑදේ PFR සෑදේ එනම් පෙන්වන්න ක්‍රියාවලිය PR රතු ආලෝකයේ අවශෝෂණය කරනවා අතුල රතු ආලෝකයේ තියෙන කොට PFR බවට පත් වෙනවා PR රතු ආලෝකයේ අවශෝෂණය කරලා PFR බවට පත් වෙනවා
එහෙනම් අපි ඊළඟ කරුණේ ලියමු රාත්‍රී කාලයට මොකද වෙන්නේ කියලා. ලියන්න ඊළඟ කරුණ. නමුත් රාත්‍රී කාලයේදී නමුත් රාත්‍රී කාලයේදී රතු ආලෝකය නොලැබෙන නිසා රතු ආලෝකය නොලැබෙන නිසාත් රතු ආලෝකය නොලැබෙන නිසාත් පරිසරයේ තාප කිරණ පරිසරයේ තාප කිරණ ඇලිරක් අදෝ රක්ත කිරණ ඇලිරක් අදෝ රක්ත කිරණ පවතින නිසාත් PFR මගින් PFR මගින් එම කිරණ අවශෝෂණය වී එම කිරණ අවශෝෂණය වී PR සෑදේ PR සෑදේ එනම් මේ තියෙන්නේ ඈත රතු එහෙම නැත්නම් අදෝරත් කිරණ එනම් ඈත රතු ආලෝකය ලැබෙනවා රාත්‍රී කාලයේදී එතකොට ඒවා අවශෝෂණය කරලා PFR PR බවට පත් වෙනවා හරි එහෙනම් අපි මේ දෙකම එකතු කරලා ඊළඟ කරණය කියමු මෙහෙම එනම් දිවා කාලයේදී ලියන්න ඊළඟ කරුණ එනම් දිවා කාලයේදී ශාකයේ තුල PFR එනම් දිවා කාලයේදී ශාකයේ තුල PFR සෑදෙන අතර PFR සෑදෙන අතර රාත්‍රී කාලයේදී PR වැඩිපුර සෑදීම සිදුවේ රාත්‍රී කාලයේදී PR වැඩිපුර සෑදීම සිදුවේ දිවා කාලයේදී ක්‍රියාවලිය මේ පැත්තට වෙනවා රාත්‍රී කාලයේදී මේ පැත්තට දාගන්න දෙක මේකත් කරලා දකුණු පැත්තට ක්‍රියාවලිය සිද්ධ වෙනවා දිවා කාලයේදී රාත්‍රී කාලයේදී වම් පැත්තට සිද්ධ වෙනවා හරි දැන් බලන්න අපි දන්නවා PR කෙටි වචනේ PR වැඩි වෙනකොට කෙටි දිවා ශාකවල තමයි මල් හටගන්නේ. PFR වචනේ දිගයි. PFR වැඩි වෙනකොට දිගු දිවා ශාකවල තමයි මල් හටගන්නේ. එහෙනම් අපිට පේනවා PFR වැඩිපුර හැදෙන්න නම් දිවා කාලයේ දිගු විය යුතුයි. එහෙනම් දිවා කාලයේ දිගු වෙනකොට ශාකයේ හැදෙන PFR ප්‍රමාණය වැඩි. ඒකේ ප්‍රතිඵලයක් විදියට අන්න දිගු දිවා ශාකවල මල් හට ගැනීම සිද්ධ වෙනවා. ලියන්න ඊළඟ කරුණ दिवा काले दिगिन वेडिवन दिवा काले दिगिन वेडिवन दिवा काले दिगिन वेडिवन काल सीमा वलदी काल सीमा वलदी शाके तुले වැඩිපුර PFR සෑදීමෙන් ශාකයේ තුල වැඩිපුර PFR සෑදීමෙන්
දිගුදිවා ශාකවල මල් හට ගැනීම සිදුවේ දිගුදිවා ශාකවල මල් හට ගැනීම සිදුවේ එනම් අපි දන්නවා PFR කියන්නේ දිග වචනේ යා වැඩි විරකට මල් හට ගන්න දිගුදිවා ශාකවල දිගුදිගු සම්බන්ධේ තියෙනවා ඊට පස්සේ කෙටි කෙටි සම්බන්ධේ මොකද්ද PR කියන වචනේ කෙටි PR ප්‍රමාණය වැඩි වෙනකොට මල් හට ගන්න ශාකවලට අපි කියනවා කෙටි දිවා ශාක කියලා ලියන්න ඊළඟ කරු එසේම එසේම දිවා කාලයේ කෙටි කාල සීමාවල දිවා කාලයේ කෙටි කාල සීමාවල रात्रि काले दी पीएफआर रात्रि काले दी पीएफआर पीआर बावट पत्री में वेडी निसा रात्रि काले दी पीएफआर पीआर बावट पत्री में वेडी निसा शाके समस्त पीआर प्रमाणे वेडिवी शाके समस्त पीआर प्रमाणे वेडिवी केटिदिवा शाकवल मल हट गने केटिदिवा शाकवल मल हट गने प्रकाश वर्तिता පයිටෝක්‍රෝම් කියන්නේ ඇත්තටම රසායනික ද්‍රව්‍යයක්. මල්පි බීමට වැදගත් වෙන හෝමෝනයක් තියෙන එක වෙනම දෙයක්. වෙනම එකක්. ඒක මෙතෙන්ද සම්බන්ධ නැහැ ප්‍රකාශ වර්තාවෙට. ඒක නම් අපි කියන්නේ ෆ්ලෝරෝජින්. ෆ්ලෝ රෝ ජින්. ඒක ප්‍රකාශ වර්තාවෙට සම්බන්ධ නැහැ. ෆ්ලෝරෝජින් හෝමෝනය මගින් කරන්න මොකද්ද සාමාන්‍ය ශාකවල මල්පි බීම උත්තේජනය කරනවා. එහෙනම් මල්පි බීම කෙරෙහි බලපාන හෝමෝනය මොකද්ද? ෆ්ලෝරෝජින් හරි ප්‍රකාශ වර්තාවයකින් අපි තව සටහනක් ලියාගමු වාක්‍ය දෙකක් හරි මේ තින් තේ සටහන බොහොම කෙටියෙන් ආ මේ තින් සාමාන්‍ය රතු ආලෝකයේ තරංග ආයාමයේ නැනෝමීටර 660යි ඒ නිසා සමහර වෙලාවට අපි කියනවා මේක PR කියන්නේ P660 කියලාත් අපි වෙලාවකට සඳහන් වෙනවා අදෝරක්ත කිරණවල තරංග ආයාමයේ නැනෝමීටර 730 නිසා මේකට සමහරට P730 කියලා තියෙන අවස්ථාවල් තියෙනවා. හරි මේ පැහැදිලි කරන්න එක. රතු ආලෝකයේ අවශෝෂණය කරන පයිටෝක්‍රෝම් තියෙනවා එක P660. කිරිදිවා ශාකවල පුෂ්පීකරණය උත්තේජනය කරන්නේ රතු ආලෝකයේ අවශෝෂණය කරන පයිටෝක්‍රෝම් එක. يعني PR වැඩි වෙනකොට කිරිදිවා ශාකවල මල් හට ගැනීම උත්තේජනය වෙනවා. ඒ වගේම අනිත් එක තමයි P730. එහෙම නැත්නම් PFR. दिगुदिवा शाकोल पुष्पीकरण उत्तेजने मिया वेडिवेनकोट दिगुदिवा शाकोल मल हट गना दिवाकाले रतुआलो के लबेनिसा PFR प्रमाणे हैदन प्रमाणे वेडी इवागेम दिवाकाले दिगी वेडिवेंड वेडिवेंड मिया हैदन प्रमाणे वेडी इवागेम दिवाकाले केटिवेंड केटिवेंड रात्री काले दिगुवेनो
එතකොට හැදෙන PR ප්‍රමාණය වැඩි. ඒ නිසා මේ කාල සීමාවලදී පුෂ්පහට ගැනීම මේ ආකාරයට වෙනවා. හරි. ලියමු ඊළඟ කරුණ විදියට. ශාකවල පුෂ්පීකරණය ශාකවල පුෂ්පීකරණය උත්තේජනය කරන හෝමෝනය ශාකවල පුෂ්පීකරණය උත්තේජනය කරන හෝමෝනය ෆ්ලෝරොජින් නමින් හඳුන්වයි ෆ්ලෝරොජින් සහ පයිටොක්‍රොම් කියන්නේ දෙකක් පයිටොක්‍රොම් කියන්නේ හෝමෝනයක් තමයි ෆ්ලෝරොජින් නමින් හඳුන්වයි ඒ නම මතක තියාගන්න පුෂ්පීකරණය උත්තේජනය කරන හෝමෝනය නම් ෆ්ලෝරොජින් ප්‍රකාශ වර්තාවයට බලපාන රසායනික ද්‍රව්‍ය නම් පයිටොක්‍රොම් පටලව ගන්න එපා හරි බලන්න දැන් ප්‍රකාශවර්ති ශාකවල පුෂ්ප හට ගැනීමට ආලෝක සීමාව බලපාන නිසා පුෂ්ප හට ගැනීම કૃතිම උත්තේජනය කළ හැක මේ ප්‍රකාශවර්ති පීරණිය ලෙස හඳුන්වන අපි හිතමු මෙහෙම දැන් කෙටි දිවා කාලයක් තියෙනවා ඒ කාලයේදී අපට ඕන දැන් අපි වගා කරන දිගු දිවා ශාකවල පුෂ්පීකරණය සිදු කරන්න අපි මොකද කරන්නේ අන්න අර පාලිත තත්ත්වයක් තියෙන නැත්නම් ඔය පොලිටනල් හරිතාගාර තුල ආලෝකයේ કૃතිමව ලබා දීලා දිවා කාලයේ දිග වැඩි කරනවා වැඩිකරලා මල් පිපෙන්න තිබ්බ නැති කාලෙක අපි මල් පුප්පනවා නම් ඒකට අපි කියනවා ප්‍රකාශවර්ති ප්‍රේරණය ප්‍රේරණය කියලා කියන්නේ ෆෝම් කරලා ඒ කියන්නේ අලුතින් ඇති කරනවා කියන අර්ථයෙන් නේ එහෙනම් ආලෝකයේ કૃතිමව සපේලා අපිට පුළුවන් මේ කෙටි දිවා කාලයක් පවතින කාල සීමාවලදී දිගු දිවා ශාකවල පුෂ්පීකරණය ඇති කරන්න එහෙනම් අපි ඒකට કૃතිමව ආලෝකයේ සැපීම කරමු ඒකට අපි කියනවා මොකක් කියලාද ප්‍රකාශවර්ති ප්‍රේරණය කියලා හඳුන්වනවා සමහර ශාක ප්‍රභේදවල ආකාන්ද ආකන්ද ඒ කියන්නේ අල හට ගන්න ආකන්ද මුල් ආරම්භයේ සඳහා ප්‍රකාශ වර්තාවේ බලපායි ඒ වගේම අපි ප්‍රකාශ වර්තාවේ කතා කරන අවස්ථා තුනක් තියෙනවා එකක් තමයි පුෂ්පීකරණය මල් හට ගන්න එක තමයි ප්‍රධාන වශයෙන් කතා කරන්නේ දෙවෙනි එක තමයි අල භෝගවල අර්ථාපල් වර්ගවල ආකන්ද ඇති වෙන්න අල බහින්ද මේ ප්‍රකාශ වර්තීතාවේ බලපාන අනිත් එක තමයි සලාද වගේ බීජවල බීජ ප්‍රරෝහණය වෙන්නත් මෙන්න මේ සංසිද්ධිය බලපාන මේ දෙක ලියාගෙන අපි අවසානයේ තර ලකුණක් දාලා ඒකත් ලියමු හරි ලියමු ලියන්නේ ඊළඟ තරණ සමහර කාල සීමාවලදී සමහර කාල සීමාවලදී कृत्रिम आलोके सेपेयीमेन कृत्रिम आलोके सेपेयीमेन दिगुदिवा कालयक कृत्रिम अतिकर दिगुदिवा कालयक कृत्रिम अतिकर පුෂ්පීකරණය සිදු කරන අතර පුෂ්පීකරණය සිදු කරන අතර එය ප්‍රකාශවර්තික ප්‍රේරණය ලෙස හඳුන්වයි එය ප්‍රකාශවර්තික ප්‍රේරණය ලෙස හඳුන්වයි එය ප්‍රකාශවර්තික ප්‍රේරණය ලෙස හඳුන්වයි හරි පුෂ්පීකරණයට වගේම තවත් සමහර අවස්ථාවල මේ විකාශ වර්තාවේ බලපානවා එකක් තමයි අර්ථාපල් වල ආකන්ද ඇතිවීමට අනිත් එක තමයි සලාද වගේ බීජ ප්‍රරෝහණය වීම මේක තර ලකුණක් දාලා විශේෂ කරුණක් විදියට අපි ලියාගමු ලියන්න තර ලකුණක් දාලා ඉලක්ක කරමු අර්ථාපල් වැනි ශාකවල
අර්ථාපල්වැනි ශාතවල ආකන්ද මූලාරම්භය සඳහාද ආකන්ද මූලාරම්භය කියන්නේ අල ඇතිවෙන්න පටන් ගන්නවා මූලාරම්භ වෙනවා ආකන්ද මූලාරම්භය සඳහාද කමා සලාද වැනි බීජ සලාද වැනි බීජ සලාද වැනි බීජ ප්‍රරෝහණය සඳහාද සලාද වැනි බීජ ප්‍රරෝහණය සඳහාද ප්‍රකාශ වර්තිතාවය බලපායි ප්‍රකාශ වර්තිතාව බලපායි හොඳයි ඔන්නතරුනේ ප්‍රකාශ වර්තිතාවය කියන සංසිද්ධියක එනම් ප්‍රධාන වශයෙන් බලපාන්නේ සමහර ශාකවල පුෂ්ප හට ගන්න දැන් එන අපි දැනගන්න ඕනේ මේ එක එක ශාකවලට උදාහරණ හරි දැන් ඔයාලා කොටු ගහන්න ඕනේ මාත්‍කා විදිහට වම් පැත්තේ ලියන්න කෙටි දිවා ශාක මැදින් ලියන්න දිගු දිවා ශාක ඊට පස්සේ උඩින් ලියන්න දකුණු පැත්තේ ලියන්න දිවා උදාසීන ශාක්‍යවත් කමක් නැ උදාසීන ශාක්‍යවත් කමක් වම් පැත්තේ ලියනවා කෙටි දිවා ශාක මැද ලියනවා දිගු දිවා ශාක දකුණු පැත්තට වෙන්න තියනවා දිවා උදාසීන ශාක उदाहरण लिया शाखिवा शाख अर्थ अंकिक उदाहरण लिया अंक दिखदांड को अंक तुन दुमकल දුම්කල දුම්කල අංක 7 ස්ට්‍රෝබෙරි ස්ට්‍රෝබෙරි ඊට පස්සේ සෝයා බෝන්චි සෝයා බෝන්චි ඊළඟ එක දඹල දඹල සහ අවසානයේ කපලියා ගමු රටකජු හරි ඔය ටික මතක තියාගන්න මෙතන දැන් පරිප්පු කියලා අපිට ලියන්න බෑ මේ පැත්තේ තෝර පරිප්පු තියෙනකොට මෙතන තියෙනවා මයිසූරු පරිප්පු ඒ නිසා හුඟක් වෙලාවට ඔය එච්චරම අමාරු තැන් වලින් අහන්නේ අපි මේ හත බලාගත්තා නම් ඇති ඊට පස්සේ මේ පැත්තේ ලියන්න मैद बीट कैरेट सलाद अंक एक बीट एंडर ओण बीट कैरेट सलाद इलाट राबु अर्थापल राबु अर्थापल राबु अर्थापल निविति ओण बीट बी आ बीट लीला तीन बीट ओण इतने लूनु लूनु हर कोई मत बीट कैरेट सलाद राबु अर्थापल लूनु दिगु दिवा शाक इट पे उदासीन शाक अर्थ अलुत वी प्रभेद अलुत वी प्रभेद अलुत वी प्रभेद දෙවෙනික පොල් පොල්
हतर मिरिस हतर मिरिस हरे अभी पहाट मे तुन में इकट लियम मुंग काउपी बोंची केला इकट मलियां मुंग इराक काउपी इराक बोंची तुन में टिका एक वगे याने वन मुंग काउपी बोंची इट पास अभी दानना वाट्टा का कैकेर पिपिन्या मेंन में कुले एटा अभी कीना कुक भी टेसी कुले केला एतो कोट ඒ වගේවත් ගන්න පුළුවන් නැත්නම් මෙහෙමම ලියලා දාන්න කරවිල පිපිඤ්ඤා වැටකුළු කරවිල පිපිඤ්ඤා වැටකුළු හරි එතකොට ඔන්නවා පුතේ ඇවිල්ලා තියෙනවා වරින් වර විභාගේ බහු වර්ණවල ඒ නිසා ඔය ටික පාඩම් කරගන්න නම් වෙනවා කරන්න දෙයක් නැහැ ඉතින් නේද हर एना प्रकाश वर्ता हर बल नीलपाटर पे अंदर कल सीमा मे आलोक लभन कल सीमा ऐन अब पे पै विश्यात्री पै हई आलोक लभन कटि दिवा कल तीन ऐना शोर्ट डे प्लांट के लिए कटि दिवा कल लभन कुटाल पिपिन शाह मिन्नमे दिवा काले केटिवेन कोट माल पिपिनवानां शाक्यार के एका आप केनवा किर दिवा शाक्यार के इट पासे में गेतरं पुड़ी वेरत दत्ती नो में कहर नांग एंडोने में हरी एट बलांड इट पासे आने हरी में रात्री काले केटी में ते निर्णोने पैहाय अत्तरम दिवा काले गोड़ाक दिगाय में इलाकांदिक मार विन्नोन एतोन मकद विन्ने में न दिगु दिवा काले आ खैदेनवा එතකොට මල් පිපෙන ශාකප් කියනවා ලොง ඩේ ප්ලාන්ට් එහෙම නැත්නම් දිගු දිවා ශාක. දිවා කාලයේ කෙටි උනත් නැති උනත් මල් පිපෙන ශාකවලට කියනවා නැචරල් ඩේ ප්ලාන්ට් එහෙම නැත්නම් දිවා උදාසීන ශාක කියලා අපි කියමු. හරි. ඔන්න ඔතනින් ඉවරයි අපි ආලෝකයේ බලපෑම ගැන කතා කරමු. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අහන්න දරුවනේ. නොතේරුණු තැන वाल प्रश्न अहन पे इक वाला मैक कोई वाल मम्म मैक कोई फुल टाइम वाल मैक ऑफ कर लगे प्रश्न अहन को टाला मैक को अहन इट पास अब मैक ऑफ कर गिदर दी वाला बैने वेम आनी थेमोट में सब मैक हेम ऑफ कर लती पटांगे सामान्य दिखा पितर विनवाणी और दिखा पितर कोरोना पटांग तिखम ऑनलाइन गिया එතකොට එක එක සිදුවීම් වෙලා තියෙනවා සමහර වෙලාවට අක්කයි මල්ලි රණ්ඩු වෙනවා එහෙනම් ඊට පස්සේ සමහර වෙලාවට දෙමව්පිය බයින කොමේ බූරුව කොහෙ ගිහින්ද නැහැ තාම කිකේ බයින ඇහිලා තියෙනවා හරි ඒ වගේ සිදුවීම් තියෙනවා ගොඩාක් ඒ නිසා මයික් ඔෆ් කරලා තියාගන්න ඔයාලා බැරි වෙලාවත් YouTube එහෙම ගියොත් ගිහිල්ලා බලන්න හොඳ හොඳ ඒවා තියෙනවා ඒ Zoom පන්ති කරද්දි විච්ච अखर तब यूट्यूब सर्च कर बला सूम फन सूम फन के सर्च कर क्लास करना त्रिविच अखर तब्बी गुडक एक संहार फन तम संहार कड़ा कपल कारी वेड बल गेटल तीन हनपति मनोहारी हर एट आलोक कथा कर लाइ भोग वगावट उष्णते बलपैम प्रधान मतृका भोग वगावट उष्णते बलपैम भोग वगावट उष्णते बलपैम हरे मे वगे प्रश्न कावदरूने अभिधम प्रश्न रचना प्रश्न मेन मेम भोग वगावट उष्णते बलपेम विस्तर किल रचना प्रश्न अभिता रचना प्रश्न मनोदे हरद बहुवर्ण प्रश्न तीन पलवीन पेपर का
තෙවෙනි පේපරකේ තියෙනවා ප්‍රශ්න වර්ග දෙකක් එකක් ව්‍යුහගත රචනා අනිත් එක රචනා ව්‍යුහගත රචනා කියලා කියන්නේ ප්‍රශ්නේ අහලා තියෙනවා ඒකට අදාළ ඉඩ ප්‍රමාණයක් තියලා තියෙනවා ඒ අහලා තියෙන ප්‍රශ්නෙට බොහොම කෙටියෙන් උත්තරේ ඍජු උත්තරේ ලියන්න තියෙනවා ඒ වර්ගයේ ප්‍රශ්න වලට අපි කියනවා ව්‍යුහගත රචනා කියලා ඊට පස්සේ අවසාන එක තමයි රචනා ඒක තනිකරම අපිට ලියන්නමයි තියෙන ප්‍රශ්න කෙටියෙන් අහනවා අපි හිතමු මේ ප්‍රශ්නේ භෝග වගාව කෙරෙහි උෂ්ණත්වයේ බලපෑම විස්තර කරන්න කියොත් එක රචනා ප්‍රශ්නයක්. ඒකේ අපි සාමාන්‍යයෙන් දල වශයෙන් පිටුකට කිට්ටු වගේ ප්‍රමාණයක් අපි ලියනවා. අන්න ඒ වගේ එක රචනා ප්‍රශ්න ලියද්දී අනිවාර්යෙන් අපි හැඳින්වීමක් ලියන්න ඕන. ඒ හැඳින්වීම වෙන්නේ ප්‍රශ්නේ තියෙන ප්‍රධානම වචනේ. දැන් අපි ගමු මේ ප්‍රශ්නේ. භෝග වගාව කෙරෙහි උෂ්ණත්වයේ බලපෑම විස්තර කරන්න. භෝග වගාව කෙරෙහි උෂ්ණත්වයේ බලපෑම විස්තර කරන්න. එතකොට උත්තර තියෙන පුතේ ප්‍රධානම වචනේ මොකක්ද? මයික්‍රෝ කර්ල් කතා කරන්නේ. භෝග වගාව කෙරෙහි උෂ්ණත්වයේ බලපෑම විස්තර කරන්න. ඔය ප්‍රශ්නේ තියෙන ප්‍රධානම වචනේ කීවර්ඩ් එක. එහෙම නැත්නම් කතානායකයා ඔය ප්‍රශ්නේ කවුද? වැදුනට කමන්නේ කියත් උත්තර දෙන්න පටන් ගන්න. ඔය ප්‍රශ්නේ තුල තියෙන ප්‍රධානම වචනේ මොකද්ද? කතා කරන්න පුතේ ඔව්. හිරුන්දිව කියන්න මොකද්ද ප්‍රධාන වචනේ? භෝග වගාව කෙරෙහි උෂ්ණත්වයේ බලපෑම විස්තර කර. මොකද්ද ඔය ප්‍රශ්නේ ප්‍රධාන වචනේ? ඔයාලා සම්බන්ධ වෙන්න ඕන අපිට සාකච්ඡාවට. ඒක තමයි මේක සාර්ථක වෙන්නේ. නැත්නම් මම නිකන් කියවගෙන ගිහිල්ලා වැඩක් නැහැ. මොකද්ද ওই ප්‍රශ්නේ තියෙන ප්‍රධාන වචන? මම මේකට උත්තරේ දෙනකම් මම මෙතනින් අද ඉස්සරහට යන්නේ නැහැ. මොකද ඔයාලා කතා කළ යුතුමයි. කියන්න කවුරු හරි? කියන්න පුතේ උෂ්ණත්වය. ඔව්. ඔතන තියෙන ප්‍රධාන වචනේ උෂ්ණත්වය. එහෙනම් අපි රචනා ප්‍රශ්නයක් ලියන්න යද්දී කරන්නේ මොකද්ද? හොඳට ප්‍රශ්නේ කියවනවා. ඒ ප්‍රශ්නය තුල තියෙන ප්‍රධානම වචනේ අල්ල ගන්නවා. අල්ලගෙන අන්න එයාට හැඳින්වීමක් එහෙම නැත්නම් අර්ථ දැක්වීමක් අපි ලියනවා. අන්න ඒක තමයි ප්‍රශ්නේ හැඳින්වීම කියලා යන්නේ. රචනා ප්‍රශ්නයකට සාමාන්‍ය ලකුණු 50ක් තියෙනවා එක කොටසකට. ඒ 50න් සාමාන්‍ය ලකුණු 10ක විතර ප්‍රමාණයක් යනවා ඔය ලියන හැඳින්වීමට. එහෙනම් දැන් අපේ ප්‍රශ්නේ උෂ්ණත්වයේ බලපෑම විස්තර කරන්න. එහෙනම් උෂ්ණත්වය කියන එක අපි මොකද්ද කියන එක හඳුන්වන්න ඕනේ. මොකද්ද පුතේ උෂ්ණත්වය කියන්නේ? උෂ්ණත්වය කොහොමද අපි මොකද්ද උෂ්ණත්වය කියන්නේ කොහොමද අපි කියන්නේ? හරි, උෂ්ණත්වය මගින් නිරූපණය කරන්නේ උෂ්ණත්වය වැඩි කියලා කියන්නේ. අපි හිතමුකෝ උණු වතුර එකක් තියෙනවා. ඒකට උෂ්ණත්වමානය දාපුවම අපිට පේනවා උෂ්ණත්වය වැඩි. හැබැයි ඊට පස්සේ කූල් වතුර එකක් තියෙනවා. ඒකට උෂ්ණත්වය දාපුවා උෂ්ණත්වමානය දාපුවම අපිට පේනවා උෂ්ණත්වය අඩුයි. එහෙනම් ওই දෙක අතර තියෙන වෙනස මොකද්ද පුතේ? උණු වතුර එකයි සීතල වතුර එකයි අතර තියෙන වෙනස. හරි, උණු වතුර එකේ වැඩිපුර තාපය තියෙනවා, සිසිල් ජලයේ තාප ප්‍රමාණය අඩුයි. එහෙනම් උෂ්ණත්වය කියන්නේ මොකද්ද? යම්කිසි ස්ථානයක හෝ පරිසරයේ පවතින තාප ප්‍රමාණය. එහෙම නැත්නම් උණුසුම මැනීම පාවිච්චි කරන නිර්ණායකයක්. එහෙම නැත්නම් පාරමිතියක් තමයි අපි උෂ්ණත්වය කියන්නේ. ලියගමු උෂ්ණත්වය. හරි, උෂ්ණත්වයේ බලපෑම කියලා ලියමු. ලියන්න. උෂ්ණත්වයේ යනු උෂ්ණත්වයේ යනු යම් ද්‍රව්‍යයක හෝ යම් ස්ථානයක උෂ්ණත්වයේ යනු යම් ද්‍රව්‍යයක හෝ යම් ස්ථානයක පවතින තාප ප්‍රමාණය පවතින තාප ප්‍රමාණය වරහන් ඇතුලේ දාන්න උණුසුම කියලා දාන්න. තාප ප්‍රමාණය වරහන් ඇතුලේ උණුසුම වරහන් වන්න හඳුනා ගැනීම සඳහා
භාවිතා කරන නිර්ණායකයෙකි හරි එහෙනම් ඔන්න උෂ්ණත්වය කියලා කියන්නේ යම්කිසි ස්ථානයක හෝ යම්කිසි ද්‍රව්‍යයක තියෙන තාප ප්‍රමාණය පෙන්වන්න හඳුනා ගන්න අපි පාවිච්චි කරන නිර්ණායකය අපි දන්නවා ලංකාව පොඩි රටක් හැබැයි ලංකාවේ තැනින් තැනට උෂ්ණත්වය වෙනස් වෙනවා හම්බන්තොට මන්නාරම් වගේ ගත්තොත් ගොඩක් උෂ්ණත්වය වැඩි යාපනය වගේ ගත්තොත් උෂ්ණත්වය වැඩි හැබැයි නුවරඑළිය බණ්ඩාරවිල වගේ ප්‍රදේශ ගත්තොත් උෂ්ණත්වය අඩුයි එතකොට අපි ගත්තොත් කුරුණෑගල වගේ ප්‍රදේශයක් ගත්තොත් කුරුණෑගල ටවුන් එකේ උෂ්ණත්වය ගොඩක් වැඩි හැබැයි පොඩ්ඩක් දකුණු පාරේ ගිහිල්ලා බඩගමු හරියට යනකොට අන්න උෂ්ණත්වය නැවත අඩුයි මෙන්න මේ වගේ තැනින් තැනට උෂ්ණත්වය වෙනස් වෙන්න පුළුවන් ඒකට බලපාන හේතුත් අපි කතා කරන්න ඕන හරි ලියමු ඊළඟ කරුණු ශ්‍රී ලංකාව කුඩා දිවයිනක් වුවද ශ්‍රී ලංකාව කුඩා දිවයිනක් වුවද එහි තැනින් තැනට එහි තැනින් තැනට උෂ්ණත්වයේ වෙනස් වීමක් හඳුනාගත හැක උෂ්ණත්වයේ වෙනස් වීමක් හඳුනාගත හැක උෂ්ණත්වයේ වෙනස් වීමක් හඳුනාගත හැක දිගටම ලියන්න එයට හේතු කිහිපයකි එයට හේතු කිහිපයකි හරි පළවෙනි එක තමයි ශාක ගහණය අපි දන්නවා කොච්චර අවුව තිබුණත් මේ අවුවේ ඉඳලා හිටන් ගහක් යට ගිහපුවාම අමුතු සිසිලක් අපට දැවෙන හුඟක් වෙලාවට වෙන්නේ මොකද්ද ශාක වලින් උත්සේදනයෙන් ජලය පිට වෙනවා ඒ පිට වෙනකොට ඒ ජලය පිට වෙලා යන පරිසරයේ තාපය අවශෝෂණය කරනවා ඒ නිසා පරිසරය සිසිල් කිරීමක් කරනවා මේ ශාක මගින් එහෙනම් ශාක ගහණය වැඩි වෙන්න මොකද වෙන්නේ ඉවැනි ප්‍රදේශයක උෂ්ණත්වය අඩුයි අර උත්සේදනයෙන් ජලය පිටවීමේදී පරිසරය සිසිල් වීමක් සිදු වෙන නිසා එහෙනම් ශාක ගහණය වැඩි වෙන්න අන්න උෂ්ණත්වය අඩු වෙනවා ඒකයි අපි අර බඩගමු වගේ තැනකට ගියපුවා අපිට ලොකු වෙනසක් තේරෙනවා හරි ලියන්න අංක 1 ශාක ගහණය ශාක ගහණය හරි ඒ ශාක ගහණය කොහොමද බලපාන්නේ කියලා ඒ අර්ථේ අපි විස්තරේ ලි මාංකික කර්ණ විදියට ලියන්න ශාක ගහණය ඊට පහළ රූලින් අපි මේක බලපාන හැටි විස්තර කරමු ලියමු ශාක වලින් උත්සේදනයේ හරහා ශාක වලින් උත්සේදනයේ හරහා ජලයේ පිටවීමේදී ජලය පිටවීමේදී වායුගෝලයේ ඇති තාපය වායුගෝලයේ ඇති තාපය වායුගෝලයේ ඇති තාපය අවශෝෂණය කරන නිසා අවශෝෂණය කරන නිසා පරිසරයේ සිසිල් වේ පරිසරයේ සිසිල් වේ එන ශාක ගහණේ වැඩි වෙන්න උත්සේදනයේ වැඩි උත්සේදනයෙන් ජලය පිට වෙන්න පරිසරයෙන් තාපය අවශෝෂණය කිරීම වැඩි ජලය වාෂ්ප වෙන්න තාපය අවශ්‍යනේ එතකොට තාපය උරා ගන්න එහෙනම් තාපය උරා ගන්නවා වැඩි වෙනවා ශාක ගහණේ වැඩි වෙන්න ඒ කියන්නේ පරිසරයේ සිසිල් වීම වැඩි හරි දෙවෙනි එක ලියන්න භූගෝලීය පිහිටීම අපි දන්නවා සමහර තැන්වල මෙන්න මේ වගේ අවපාතයන් පිහිටලා තියෙනවා බෑවුම් සහිත ඔය වැනි ස්ථාන තියෙනවා එවැනි ස්ථානවල ඔය වගේ පිහිටීමක් ඇති වෙනකොටත් ඒ ප්‍රදේශවල උෂ්ණත්වය අඩු වෙනවා උදාහරණයක් විදිහට ලංකාවේ හැටන් සානු වගේ ගත්තොත් වටින්ම කඳුකර වලින් කඳු වලලෙන් වට වෙලා තියෙනවා ඒ නිසා
ප්‍රදේශයේ උෂ්ණත්වය අඩු වෙන්න මේ භූගෝලීය පිහිටීම බලපානවා කියලා හොයාගෙන තියෙනවා. ලියන්න භූගෝලීය පිහිටීම. භූමියේ අවපාත පිහිටා ඇති විට භූමියේ අවපාත පිහිටා ඇති විට එම ස්ථානවල පරිසර උෂ්ණත්වය අඩුවේ එම ස්ථානවල පරිසර උෂ්ණත්වය අඩුවේ එම ස්ථානවල පරිසර උෂ්ණත්වය අඩුවේ උදාහරණ දාගන්න හැටන් සානුව හැටන් සානුව හරි බලන්න මේ පින්තූරේ කන්දක ගත්තොත් ඉහළ කොටසේ තමයි ජලය මිදෙන්නේ හැබැයි මේ කන්දේ පහළ කොටසේ ජලය මිදෙන්නේ නැහැ අපි දන්නවා නූරෙලිය වගේ ස්ථානයක සීතලයි හැබැයි කොළඹ වගේ තැනක ඊට පස්සේ කුරුණෑගල වගේ තැනක උෂ්ණත්වය වැඩි අපි දන්නවා සාමාන්‍යයෙන් වායුගෝලයේ මුහුදු මට්ටමේ ඉඳන් කිලෝමීටරයක් ඒ කියන්නේ මීටර 1000ක් ඉහළට යනකොට උෂ්ණත්වය අඩු වෙනවා සෙල්සියස් 6.4 කින් මේකට වචනයකුත් අපි කියනවා ඔයාලා දන්නවා ඔලෙවල ලියගෙන තියෙනවා මට කවුරු හරි කියන්න පුතේ මොකද්ද ඒකට කියන වචනය කියලා තනි වචනයක් වායුගෝලයේ ඉහළට යන්න උෂ්ණත්වය අඩු වෙනවා මේකට කියන තනි වචනය පතන ශීඝ්‍රතාවය හරියට හරිද පතන ශීඝ්‍රතාවය ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි දල වශයෙන් කියනවා මීටර් 100ක් ඉහළ යද්දී සෙල්සියස් 1ක් අඩු වෙනවා කියලා. හැබැයි හරිම ගාන මීටර් 1000ක් ඉහළ යද්දී සෙල්සියස් 6.4 ඒ කියන්නේ මීටර් 100ක් ඉහළ යද්දී උෂ්ණත්වය අඩු වෙන්නේ 0.64 සෙල්සියස් 1ක්ම අඩු වෙන්නේ නැහැ. එහෙනම් මෙන්න මේ විදිහට ප්‍රදේශයක උච්චත්වය අනුව ඒ ප්‍රදේශයේ උෂ්ණත්වය වෙනස් වෙන්න පුළුවන්. ලියන්න තුන්වෙනි එක උච්චත්වය උච්චත්වය හරි ලියමු මුහුදු මට්ටමේ සිට උච්චත්වය මීටර 1000ක් මුහුදු මට්ටමේ සිට උච්චත්වය මීටර 1000ක් පමණ වන විට මුහුදු මට්ටමේ සිට උච්චත්වය මීටර 1000ක් පමණ වන විට සෙල්සියස් අංශක 6.4 කින් සෙල්සියස් අංශක 6.4 කින් උෂ්ණත්වය පහළ යන අතර උෂ්ණත්වය පහළ යන අතර මෙය පතන ශීඝ්‍රතාවය ලෙස හඳුන්වයි පතන ශීඝ්‍රතාවය ලෙස හඳුන්වයි හරි එහෙනම් උෂ්ණත්වය වෙනස් වෙන්න තවත් හේතුවක් තමයි ප්‍රදේශයේ උච්චත්වය බලන්න ඊළඟට මිනිස් ක්‍රියාකාරකම් excuse me sir කියල්පතේව උච්චත්වය කියලා කියන්නේ මොකද්ද කියලා චුට්ටක් පැහැදිලි කරන්න පුළුවන් නේද ආ උච්චත්වය කියලා කියන්නේ පුතේ මුහුදු මට්ටමේ සිට උස ඒ කියන්නේ අපි මුහුදු මට්ටම සාමාන්‍යයෙන් ගන්නේ බිඳුවයි කියලා මුහුදු මට්ටමේ ඉඳන් වායුගෝලයේ ඉහළට යන්නේ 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 උෂ්ණත්වය අඩු වීමක් වෙනවා සාමාන්‍යයෙන් දල වශයෙන් කියනවා මීටර් 100ක් ඉහළ යනකොට සෙල්සියස් 1ක් අඩු වෙනවා කියලා. උච්චත්වය කියලා කියන්නේ එහෙනම් කිසියම් ප්‍රදේශයක මුහුදු මට්ටමේ සිට උස උච්චත්වය කියලා කියන්න පුළුවන්. හරි නේද පුතේ? හරි සර්, thank you. හරි පුතේ, හතරවෙනි එක ලියමු මිනිස් ක්‍රියාකාරකම්. මිනිස් ක්‍රියාකාරකම් අපි දන්නවා ගෝලීය උණුසුම වැඩිවීම. ඒ කියන්නේ කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය වැඩි වෙලා මේකේ අවසානට අපි කතා කරනවා. කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය වැඩි වෙනවා. වැඩි වෙනකොට මොකද වෙන්නේ? ගෝලීය උෂ්ණත්වය වැඩි වෙනවා.
අපි නාගරීකරණය වගේ වෙලාවල්දී ගස් කපන ප්‍රමාණය වැඩි. ඒ වගේම ඉදිකිරීම් වැඩි. ඉදිකිරීම් වැඩි වෙනකොට ඒ මගින් තාපය අවශෝෂණය වැඩි, පරිසර උෂ්ණත්වය වැඩි වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපේ යම් යම් ක්‍රියාකාරකම් නිසා මොකද වෙන්නේ? පරිසරයේ උෂ්ණත්වය වැඩි වෙන්න පුළුවන්. කියන්න මිනිස් ක්‍රියාකාරකම්. විවිධ මිනිස් ක්‍රියාකාරකම් හේතුවෙන් විවිධ මිනිස් ක්‍රියාකාරකම් හේතුවෙන් පරිසර උෂ්ණත්වය වැඩිවීම සිදුවේ. පරිසර උෂ්ණත්වය වැඩිවීම සිදුවේ. උදාහරණ ලියන්න. ගස් කැපීම කමා නාගරීකරණය ගස් කැපීම කමා නාගරීකරණය ඒ වගේ වෙලාවල්දී පරිසර උෂ්ණත්වය වැඩි වෙන්න පුළුවන්. හරි, බලන්න පස්වෙනි හේතුව අභ්‍යන්තර ජලාශවල පිහිටීම. අභ්‍යන්තර ජලාශවල පිහිටීම අපි දන්නවා වැවක් අයින් එහෙම අමුතු සිසිලසක් තියෙනවා. මොකද ජලය වාෂ්ප වෙනවා, වාෂ්පීකරණයට ලක් වෙනවා. ඒ වාෂ්ප වෙන්න පරිසරයෙන් තාපය උරා ගන්නවා. ඒ නිසා මොකද වෙන්නේ? ඒ ප්‍රදේශයේ උෂ්ණත්වය අඩුවීමක් වෙනවා. එහෙනම් අභ්‍යන්තර ජලාශ පිහිටලා තියෙනකොට මොකද වෙන්නේ? පරිසරයේ උෂ්ණත්වය අඩු වෙනවා. සාමාන්‍ය වෙරළබන ප්‍රදේශවල ජලය වාෂ්ප වෙන්න පරිසරයෙන් තාපය අවශෝෂණය කරනවා. ඒ නිසා ඒ ප්‍රදේශවල උෂ්ණත්වය අඩුයි. ලිමු අභ්‍යන්තර ජලාශවල පිහිටීම. ලියමු විශාල ජලමූලාශ්‍ර පිහිටා ඇති විට. විශාල ජලමූලාශ්‍ර පිහිටා ඇති විට. විශාල ජලමූලාශ්‍ර පිහිටා ඇති විට ඉන් ජලය වාෂ්පීකරණය වීමේදී. ඉන් ජලය වාෂ්පීකරණය වීමේදී පරිසරයෙන් තාපය අවශෝෂණය කරන නිසා. පරිසරයෙන් තාපය අවශෝෂණය කරන නිසා උෂ්ණත්වය අඩුවේ. පරිසරයෙන් තාපය අවශෝෂණය කරන නිසා උෂ්ණත්වය අඩුවේ. ඔයාල මැසේජ් දාලා තිබ්බා දරුණේ කරන්ට් නැහැ කියලා. සමහර අයට ගැටලුවක් කරගන්න එපා. මේක රෙකෝඩින් එක දාන ඔයාලට බලන්න පුළුවන් වෙන විදියට. හරි, ඒකෙන් බැරි වෙලාවත් කරන්ට් එක නැත්තම් ඒකෙන් නෝට් එක සම්පූර්ණ කරගන්න. ලබන සතියේ ඉඳන් මම අපව මතක් කරන්න. ලබන සතියේ ඉඳන් සයිට් එක හරහා තමයි ඔයාලා ක්ලාස් එකට ලොග් වෙන්නේ. එහෙම තමයි සාමාන්‍යයෙන් කරන්නේ. දැන් අපි අලුත් හින්දා තාම මේ ටිකේම දිගටම Zoom වලට හුරු වෙන්න ඕනේ. ඒ හින්දා දිගටම ලින්ක් එක දැම්මා ගෲප් එක හරහා. ඊළඟ සතියේ ඉඳන් සාමාන්‍යයෙන් යන්නේ ඔයාලට වීඩියෝ එකක් දැන් තියෙනවා දාලා රෙජිස්ටර් වෙන හැටි සිප්පින් ඔන්ලයින් සයිට් එක. ඒ රෙජිස්ටර් වුණාම ඒ රෙජිස්ටර් වෙච්ච තැන හරහා තමයි අපි ක්ලාස් එකකට හරි වීඩියෝ එකක් හරි බලන්න යන්නේ. මොකද එතකොට සයිට් එකේ දාලා තියෙනවා වීඩියෝ. ඔයාලට අවශ්‍ය වෙලාවට ඒක බලන්න පුළුවන්. එතකොට ඔයාලා ඉස්සෙල්ලාම රෙජිස්ටර් වෙන්න ටෙලිෆෝන් නම්බර් එක දාලා ඊට පස්සේ ඔයාලට ඉෂාරයිය දායි වීඩියෝ එකක් කොහොමද සයිට් එකට ගිහිල්ලා රෙජිස්ටර් වුණායින් පස්සේ ක්ලාස් එකකට සහ ඒ වගේම වීඩියෝ එකක් බලන්න යන්නේ කොහොමද කියලා අර වගේම වීඩියෝ එකක් කරලා ඔයාලට අනිද්දා වගේ වෙනකොට දායි. ඒ වෙනකොට ඔයාලා රෙජිස්ටර් වෙලා ඉන්න සයිට් එකේ. හරි, තවත් හේතුවක් තමයි වර්ෂාපතන ව්‍යාප්තිය. වර්ෂාපතන ව්‍යාප්තිය වැස්ස කාලටත් කොහොමද දන්නව පරිසර උෂ්ණත්වය අඩුයි. මොකද වර්ෂාව වායුගෝලය හරහා එනකොට වායුගෝලයේ තියෙන තාපය අවශෝෂණය කරනවා. ඒ නිසා පරිසරයේ සිසිල් සිසිල් වීමක් තියෙනවා.
ලියන්න වර්ෂාපතන ව්‍යාප්තිය. වර්ෂාව වැඩි ප්‍රදේශවල වර්ෂාව වැඩි ප්‍රදේශවල වර්ෂා කාලවලදී වර්ෂා කාලවලදී පරිසරයෙන් තාපය අවශෝෂණය කරන නිසා වර්ෂා කාලවලදී පරිසරයෙන් තාපය අවශෝෂණය කරන නිසා උෂ්ණත්වය අඩුවීමක් සිදුවේ උෂ්ණත්වය අඩුවීමක් සිදුවේ හරි අපි එහෙනම් ওই කතා කරේ ප්‍රදේශයෙන් ප්‍රදේශයට උෂ්ණත්වය වෙනස් වෙන්න බලපාන විවිධ හේතු හේතු හයක් අපි කතා කරා දැන් තමයි අපි ඇත්තටම බලන්න යන්නේ කොහොමද භෝග වගාවේදී මේ උෂ්ණත්වය කියන එක බලපාන ඇතර මේකේ බලපෑම් දෙකක් තියෙනවා එකක් හිතකර පැත්තට අනිත් එක අහිතකර පැත්තට අපි ඉස්සෙල්ලා කොහොමනම් හිතකර බලපෑම්නේ කතා කරන්නේ හරි ලියන්න අංක 1 දාලා අනුමාත්‍රිකාවක් විදිහට ලියන්න උෂ්ණත්වයේ හිතකර බලපෑම් උෂ්ණත්වයේ හිතකර බලපෑම් හරි අපි හුඟක් දෙනෙක්ගේ ගෙවල් වල කුඹුරු වැඩ කරනවා. ඔයාලා දැකලා ඇති සමහරට වී පැල කරන හැටි. කවුරු හරි කියන්න පුතේ කොහොමද සාමාන්‍යයෙන් වී පැල කරන්නේ කියලා? කුඹුරට හින්ද වී පැල කරන්නේ කොහොමද? මොකක්ද අපි කරන්නේ ඉස්සල්ලාම? කතා කරන්න. ඉස්ලාම අපි සාමාන්‍යයෙන් පැය 24ක් විතර වී පොඟවනවා. හොඳට වී ටික පොඟන්න දාලා හිටන් වතුර ටික අයින් කරලා වී ටික ගොඩ ගහනවා. සිමෙන්ති වගේ තැනක වී ටික ගොඩ ගහනවා. ගොඩ ගහලා පොලිතීන් එකක් කළු පොලිතීන් එකක් වගේකින් වහනවා. ඉස්සර නම් අපේ තාත්තලා ඉන්න දවස්වල ඔය පොලිතීන් භාවිතය එච්චර තිබ්බේ නැහැ. එයාලා කරේ මොකද්ද? වී ටික ගොඩ ගහලා කෙහෙල් කොළ වලින් හොඳට වහනවා වී කොට. ඒ කුඩින් දානවා මාගල මාගලද්දාල ඒකුඩින් තව වංගේටිය ඊට පස්සේ අර කුරහංගල ඔය වගේ බරබර දේවල් ටිකක් පටවන පටවලා දවස් එකමාරක් විතර තියෙනකොට අන්න බීජ පැලවෙන්න ඇවිල්ලා ඒකට අපි කියනවා කණු කැපෙනවා කියලා මොකක්ද එතන තියෙන මූලධර්මය දරුවනේ එයේ බීජ ගොඩ ගහලා ඒ විදියට වහලා තියෙන කවුරු හරි නිකන් අදහසක් දෙන්න වරදින්න පුළුවන් වැරදුනාට කමක් නැහැ. ඔයාලා ඉගෙන ගන්න ඕනේ හින්දා නැවිලා තියෙන ඉතින් ඔයාලා දන්නේ නැති නිසා තමයි ඉගෙන ගන්නේ. එතකොට වරදිනවා කියන එක සාමාන්‍ය දෙයක්. හරි. මේ විදිහට බීජ ගොඩ ගහලා තියෙනකොට බීජ පෙගීමත් එක්ක අපි 7 වෙනි පාඩමේදී කතා කරනවා බීජ ප්‍රරෝහණය ගැන. මේ බීජ පොඟවන්න දාපුවාම මේ බීජවල තියෙන එන්සයිම මොකද වෙන්නේ? සක්‍රිය වෙනවා. බීජයට ජලය අවශෝෂණය කරපුවම එන්සයිම සක්‍රිය වෙනවා. එනම් ওই බීජේ අපි හාල්ලටේ කියලා අපි කන කොටස තියෙන්නේ බීජේ අනාගතයට ප්‍රයෝජනෙට ගන්න තමයි ඒක සංචිත වෙලා තියෙන්නේ. එහෙනම් ඒ හාල් කොටස එහෙම නැත්නම් මේ තියෙන සංචිත ආහාර ටික අන්න මොකද වෙන්නේ? ශ්වසනයට ලක් වෙලා එතන තියෙන්නේ පිෂ්ඨේන බිඳහෙලා ශක්තිය නිපදවනවා. ශ්වසනය මගින් ATP නිපදවනවා. ඒ නිපදවන ATP තමයි ඊට පස්සේ අර චූටි කලලයට වර්ධනය වෙන්න අවශ්‍ය ශක්තිය දෙන්නේ. ඊට පස්සේ ඒ කලලේ ඒ ශක්තිය පාවිච්චි කරලා කලලේ තියෙන ශෛල විභාජනය වෙලා එන්න කලලේ වර්ධනය වෙනවා. එහෙනම් ඒ කලලේ වර්ධනය වෙන්න අවශ්‍ය ශක්තිය නිපදවා ගන්න තමයි මේ සංචිත ආහාර බීජය තුල තියෙන්නේ. එහෙනම් බීජ පොඟවපු ගමන් අර නිෂ්ක්‍රීය තත්ත්වයේ තියෙන එන්සයිම සක්‍රිය වෙලා මෙන්න මේ ශ්වසනයේ මගින් සංචිත ආහාර බිඳහෙලෙන්න පටන් ගන්නවා. මේ තෙක්ක මොකද වෙන්නේ? යම් තාප ප්‍රමාණයක් පිට වෙනවා. ශ්වසන ක්‍රියාවලියේදී යම් තාප ප්‍රමාණයක් පිට වෙනවා. ඒ නිසා තමයි අපි මේ විදිහට පොඟවල වී ගොඩ ගහන්නේ. එතකොට ශ්වසනයේදී තාපය පිටවීමක් වෙනවා. මේ විදිහට
පොලිතීනයක් වගේ දාලා හිටන් ගොඩ ගහපුවාම අර බීජ වලින් පිටවන තාපය පරිසරයට පිට වෙලා යන්නේ. එතකොට මොකද වෙන්නේ? මේ බීජ අතරේ තාපය ක්‍රැෂ් වෙනවා. ඒ නිසා මොකද වෙන්නේ? මෙතන උෂ්ණත්වය වැඩිවීමක් වෙනවා. එහෙනම් බොහෝ බීජ වර්ග හොඳින් පැලවෙන්න නම් වැඩි උෂ්ණත්වයක් අවශ්‍යයි. එහෙනම් අපි මේ බීජ ගොඩ ගහලා මේ විදිහට ආවරණය කිරීමෙන් කරන්නේ බීජ ප්‍රරෝහණය සඳහා අවශ්‍ය ඉහළ උෂ්ණත්වය ලබා දෙන්න. මේක දවසකින් දෙකකින් ඇරලා හිටන් ඕනනම් වී ගොඩ ඇතුළට අත දාලා බලන්න. ලොකු රස්නයක් තියෙනවා වී ගොඩ ඇතුළේ. හරි. ඒ මේ තාපය එකතු වෙන නිසා. මේකෙම අනිත් සංසිද්ධිය තමයි වැහි කාලේදී ගොඩක් කවුරුත් දාන්නේ ඔය බීජ තවන් දාන්නේ. මොකද ඒකට හේතු දරුනේ. වර්ෂා කාලයේදී බීජ තවන් දාන්නේ නැහැ සාමාන්‍ය. මොකක්ද හේතුව? වැදුනට කමන්නේ කියන්න. හේ වර්ෂා කාලයේදී බීජ තවන් දෙන්නට වැඩක් නැහැ. පැලවෙන ප්‍රමාණය අඩුයි. ඒකට හේතුව තමයි පරිසරයේ උෂ්ණත්වය අඩුයි. පසේ උෂ්ණත්වය අඩුයි. එතකොට බීජ ප්‍රරෝහණයේ ප්‍රමාණවත් උෂ්ණත්වයක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා බීජ ප්‍රරෝහණය අඩුයි. උදාහරණයක් විදිහට ඕනම් බලන්න පැපල් ලැට ටිකක් හොඳට පායන කාලික තවන් දාන්න හොඳට වහින කාලික තවන් දාන්න බලන්න දෙකේ වෙනස. වර්ෂා කාලවලදී පැලවීම අඩුයි. හේතුව උෂ්ණත්වය ප්‍රමාණවත් උෂ්ණත්වයක් නැහැ බීජ ප්‍රරෝහණය සඳහා. එහෙනම් පළවෙනි බලපෑම තමයි අංක එක ලියන්න බීජ ප්‍රරෝහණයට. බීජ ප්‍රරෝහණයට හරි අපි වගා කරන භෝග වර්ග ගොඩක ගොඩක් හරියට පැලවෙන්න නම් ටිකක් වැඩි උෂ්ණත්වයක් ඕනේ. සාමාන්‍යයෙන් සෙල්සියස් 20 34 උෂ්ණත්වයක් තියෙනකොට තමයි ඒවා හරියට ප්‍රරෝහණය වෙන්නේ. හැබැයි ඉතා කලාතුරකින් මේ සලාද කියන එක ටිකක් අනිත් කට්ටියට වඩා වෙනස්. පැලවෙන්න රතු ආලෝකය වුණ, පැලවෙන්න අඩු උෂ්ණත්වය වුණ, ඒ වගේ අමුතු විදිහකට හැදෙන කෙනෙක් තමයි සලාද කියලා කියන්නේ. හැබැයි සලාද ප්‍රරෝහණය වෙන්න නම් අඩු උෂ්ණත්වයක් අවශ්‍යයි. සාමාන්‍යයෙන් බිංදුව 10 අතර වගේ උෂ්ණත්වයක් තියෙනවා නම් තමයි හොඳට පැලවෙන්නේ. එහෙනම් අපි දැනගත යුත්තේ මෙච්චරයි. බොහෝ බීජ වර්ග ප්‍රරෝහණයට වැඩි උෂ්ණත්වයක් අවශ්‍යයි. සෙල්සියස් 20 30 වගේ. නමුත් සමහර සලාද වගේ බීජ වර්ග ප්‍රරෝහණය වීමට අඩු උෂ්ණත්වයක් අවශ්‍යයි. හරි. ලියන්න බීජ ප්‍රරෝහණයට. බොහෝ බීජ වර්ග ප්‍රරෝහණය සඳහා බොහෝ බීජ වර්ග ප්‍රරෝහණය සඳහා සෙල්සියස් 20 ඉරක් 30 සෙල්සියස් 20 ඉරක් 30 පමණ ඉහළ උෂ්ණත්වයක් අවශ්‍ය වේ. පමණ ඉහළ උෂ්ණත්වයක් අවශ්‍ය වේ. උදාහරණ ගන්න වට්ටක්ක වැටකුළු වී මිරිස් ඔය අපි වගා කරන බොහෝමයක් භෝග වලට ඒක ඕන. වට්ටක්ක වැටකුළු පැපොල් වී මිරිස් ඒ වගේ කීපයක් ලියගන්න. සලාද ඇතර හරි බීජ ප්‍රරෝහණය අර්ථ මේ ඊළඟ කරන විදිහට ලියන්න. නමුත් සමහර බීජ වර්ග ප්‍රරෝහණයට සෙල්සියස් බිංදුව 10 පමණ සෙල්සියස් බිංදුව ඉරක් 10 පමණ අඩු උෂ්ණත්වයක් අවශ්‍ය වේ. අඩු උෂ්ණත්වයක් අවශ්‍ය වේ. උදාහරණ ලියන්න සලාද. සලාද හරි. ඔන්න එහෙනම් උෂ්ණත්වයේ එක හිතකර බලපෑමක් තමයි බීජ ප්‍රරෝහණය වෙන්න වැදගත් වෙනවා. හරි. දෙවෙනි කලේ යන්න ප්‍රභා සංශ්ලේෂණයට. ප්‍රභා සංශ්ලේෂණයට හරි අපි කතා කරනවා ශාක කණ්ඩායම් තුනක් ගැන. ඇත්තටම කතා කරන්නේ දෙකයි.
කණ්ඩායම් තුනක් තියෙනවා. ප්‍රභා සංශ්ලේෂණයේදී අපි ශාක්‍යයික විද්‍යාව යටතේ තමයි කතා කරන්නේ. C3 ශාක C4 ශාක කියලා හිටන් මේ ප්‍රධාන කොටස් දෙකකට බෙදෙනවා. ඒක ප්‍රභා සංශ්ලේෂණයේ සිදුවෙන්න ආකාරය ටිකක් වෙනස්. ඒ අනුව තමයි කොටස් දෙකකට බෙදෙන්නේ. මේ C3 ශාක ගත්තොත් ඔයාලට පේනවා මේ කොළ පාටින් පෙන්වන්නේ මෙතන. C3 ශාක. එහෙනම් මේ ප්‍රස්ථාරයෙන් පෙන්වන්නේ C3 ශාක. नील पार प्रस्तार प्रभास क्रियावल विनाश तव कैम कील कत्न बयोलते कैम की नेता अलग सिलबस की अपेकाल इकनवाचर गणंगे तीन विनसम मे सी त्री शाक वगे पेनवा मुखद प्रभास सिद्धवे मेन मे वगे उष्णत्यसीपाक वगे उष्णत्य हेब सी फो शाक මේ නිල් පාට ප්‍රස්ථාරය. එයාලට වැඩි උෂ්ණත්වයක් ඕන හොඳින් ප්‍රභා සංශ්ලේෂණය කරන්න. ජලය අඩු වැඩි උෂ්ණත්වයක් යැත්තේ මේ ශාක හොඳින් ප්‍රභා සංශ්ලේෂණය කරන්න. උදාහරණ විදියට බඩේරිඟු, සෝගම් මෙන්න මේ වගේ C4 ශාක වලට තමයි තියෙන්නේ. එයාලට වැඩි උෂ්ණත්වයක් අවශ්‍යයි ප්‍රභා සංශ්ලේෂණය. හරි. එහෙමනම් අපිට පේනවා ප්‍රභා සංශ්ලේෂණය වගේ ක්‍රියාවලියක් සිද්ධ වෙන්න ප්‍රශස්ත උෂ්ණත්වයක් අවශ්‍යයි. දැන් බලන්න මේ හරිය 25 වගේ උෂ්ණත්වයක දී උපරිම හැබැයි තවදුරටත් උෂ්ණත්වය අඩු හෝ වැඩි වෙනකොට අපි වැඩිපුරම වගා කරන්නේ මෙන්න මේවා C3 ශාක C3 ශාක වල සෙල්සියස් 25 දී වගේ හොඳින් ප්‍රභා සංශ්ලේෂණය කරාට ඊට වඩා අඩු උෂ්ණත්වයේදී හෝ වැඩි උෂ්ණත්වයේදී නැවත ප්‍රභා සංශ්ලේෂණය අඩු වෙනවා ඒක අපි මතක තියාගන්න මෙන්න මෙහෙමයි ප්‍රභා සංශ්ලේෂණය ගත්තත් ශ්වසනය ගත්තත් මේ වගේ ඒවට එන්සයිම කොඩාව බලපාන එන්සයිම වර්ග රාශියක් බලපාන අපි කතා කරනවා ප්‍රභා සංශ්ලේෂණයේ ශ්වසනයේ ශාක කායික විද්‍යාව කියන පාඩමේ. එතකොට එන්සයිම රාශියක් බලපානවා. හැබැයි එන්සයිම හොඳින් ක්‍රියාකාරී වෙන්න නම් උෂ්ණත්වය අවශ්‍යයි. හොඳ උෂ්ණත්වයක් තිබ්බොත් හොඳින් එන්සයිම ක්‍රියාකාරී වෙනවා. හොඳින් එන්සයිම ක්‍රියාකාරී වුණොත් ප්‍රභා සංශ්ලේෂණයේ ශ්වසනයේ වගේ එන්සයිම බලපාන ක්‍රියාවලියත් හොඳින් සිද්ධ වෙනවා. ඔච්චරයි අපි මතක තියාගන්න. ගැටලුවක් තියෙනවා නම් අහන්න. හරි ලියන්න ප්‍රභා සංශ්ලේෂණයට බලපෑම හරි ලියමු ප්‍රභා සංශ්ලේෂණය සඳහා එන්සයිම රාශියක් බලපාන අතර එන්සයිම රාශියක් බලපාන අතර එම එන්සයිම හොඳින් ක්‍රියාකාරී වීමට ප්‍රශස්ත පරිසර උෂ්ණත්වයක්ද පැවතිය යුතුය හරි එහෙනම් ඒක අපි ප්‍රස්තාරකින් දක්වනවා නම් මෙන්න මේ වගේ අපි ප්‍රස්තාර දෙකක් ඇදලා පෙන්නමු සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ අපි වෙනස් කරන එක තමයි දාන්නේ සක්ෂයට උෂ්ණත්වය මේ පැත්තට දාන්නේ ප්‍රභා සංශ්ලේෂණ ශීඝ්‍රතාව අපි වගේ ප්‍රස්ථාරයක් ඇඳලා කලින් එක ආලෝකයේ බලපෑම අපිට එහෙනම් මෙන්න මේ වගේ හැඩයක් තමයි එන්නේ ප්‍රස්ථාරේ මේ හරියෙන් තියෙන අඩු බෑවුමක් මෙතනින් උපරිම ප්‍රභා සංශ්ලේෂණ වේගයක් ලැබෙන්නේ මෙන්න මෙතන අපි නම් කරනවා ප්‍රශස්ත උෂ්ණත්වය
ඇඳගන්න ප්‍රස්ථාරය x අක්ෂයට තියෙන උෂ්ණත්වය y අක්ෂයට ප්‍රභා සංශ්ලේෂණ ශීඝ්‍රතාවය හැදී ඉන්නෝනේ මේ හරිය බෑවම අඩුයි यहाँ पत्र यदि बेहम गुडक वेडिवीन मेक नव तभी दीर्घ सायक विद्या दंटी प्रस्ता हेडे वितर कम प्रभा संश्लेषण उपरीम उष्णते टपिकेन प्रभा सॉरी प्रशस्त उष्णते सामान्य सी थ्री शाखवल मे प्रशस्त उष्णते सेल्सियस विसिपहातर सेल्सियस विसिपह सी फोर शाख संधान इट वेडी सेल्सियस तीस पहातर क्रियागंड पहाली सी थ्री शाख संधान सेल्सियस विसिपह प्रशस्त उष्णते सी फोर शाख संधान तीस पहा सी थ्री सी फोर गण कथा करमु हत्यनि पाठमेदि दंट शाख वर्ग दिखा किल वितरक मदक त्यागत सी थ्री सह सी फो सी थ्री शाख सदहा सेल्सियस विस्पहाय प्रशस्त उष्णते सी फो शाख सदहा सेल्सियस तिस्पहाय प्रशस्त उष्णते हरे एना प्रभा संश्लेषणेट बलपानो श्वसनेट बलपाय श्वसने किरी बलपाय हरे मंख्य प्रभा संश्लेषण किलकियन इंसाइम राशिया कवश क्रियावली श्वसने ते वगे मतम श्वसने इंसाइम अवश्य एनिसा उष्णते अडुवेन कोट श्वसन वेगे अडु इंसाइम क्रियाकारी वीम अडु निसा හැබැයි ගොඩාක් වැඩි උෂ්ණත්වවල දිනුත් මේ වගේම මොකද වෙන්නේ නැවත ශ්වසනයේ ප්‍රභා සංශ්ලේෂණය අඩු වෙනවා හේතුව අධික උෂ්ණත්වයේදී එන්සයිම විනාශ වෙනවා එතකොට ප්‍රභා සංශ්ලේෂණය අඩු එහෙනම් අර වගේම ප්‍රස්ථාරයක් තමයි ශ්වසනයටත් තියෙන්නේ ලියමු ශ්වසනයේ කෙරෙහි බලපෑම ශ්වසනයේද ප්‍රභා සංශ්ලේෂණයේ මෙන් ශ්වසනයේද प्रभा संश्लेषण एंजाइम क्रियाकारित्व मत एंजाइम क्रियाकारित्व मत रगा पावतिन क्रियावलिया निसा रगा पावतिन क्रियावलिया निसा प्रशस्त उष्णत्वेदी प्रशस्त उष्णत्वेदी इहत परिधि प्रशस्त उष्णत्वेदी इहत परिधि श्वसन शीघ्रतावे उपरिमवे श्वसन शीघ्रतावे उपरिमवे එන ප්‍රසස්ත උෂ්ණත්වයක් තියෙනකොට ශ්වසන වේගය උපරිමයි. මොකද ඒකත් එන්සයිම් මත තමයි රඳා පවතින්නේ. හරි පිට ගැටළු මොනවා හරි තියෙනවා නම් අහන්න. හරි ඊළඟ බලපෑම ලියන්න වර්ණක සංශ්ලේෂණයට බලපායි. වර්ණක සංශ්ලේෂණයට බලපායි වර්ණක සංශ්ලේෂණයට බලපායි සමහර ශාක වර්ණක තියෙනවා දරුවනේ ඒ ශාක වර්ණක ඇති වෙන්න නම් ප්‍රසස්ත උෂ්ණත්වයක් තියෙන්න ඕනේ හොඳම උදාහරණය තමයි කැරට් කැරට් සමහර වෙලාවට වීලි කලාපේ හදනවා සමහර ප්‍රදේශවල ඒ වගේම නුවර එළිය හදනවා නුවරඑළිය කැරට් සහ වියලි කලාපේ හදන කැරට් අතර ලොකු වෙනසක් අපිට හොයා ගන්න පුළුවන් මට පුළුවන් නම් කවුරු හරි කියන්න මොකද්ද වෙනස කියලා කොහොමද අපි නුවරඑළිය හදපුවයි
වියලි කලාපය හදපු ඒවායි වෙන් කර හඳුනා ගන්න කල්පිටිය වගේ ප්‍රදේශවලත් හදන මොකද්ද වෙනස දරන්නේ කැරට්ටල නියම තැඹිලි පහට එහෙම නැතර දීප්තිමත් තැඹිලි පැහැය තියෙන්නේ නූරෙලි කැරට්ටල විතර වියලි කලාපයේ හදන කැරට්ටලයේ දීප්තිමත් තැඹිලි පැහැය නැහැ ඒකට හේතුව තමයි ඒ කැරටිනොයිඩ් වර්ණක හැදෙන්න නම් අඩු රාත්‍රි උෂ්ණත්වයක් තියෙන්න නූරෙලි වගේ රාත්‍රි උෂ්ණත්වය අඩුයි හැබැයි වියලි කලාපයේ ගත්තොත් රාත්‍රි උෂ්ණත්වය ගොඩක් වැඩි එහෙනම් රාත්‍රි උෂ්ණත්වය වැඩි වෙනකොට අර කැරටිනොයිඩ් හරියට වර්ණක නිබඳ වෙන්නේ නැහැ ඒ නිසා අර පැහැය මොකද වෙන්නේ අඩු වෙනවා හැබැයි නුවරෙලි කැරට්ටල රාත්‍රී කාලයේ උෂ්ණත්වය අඩු නිසා හොඳින් කැරටිනොයිඩ් නිපදිලා දීප්තිමත් තැඹිලි පැහැයක් ඇති වෙනවා ලියන්න වර්ණක සංශ්ලේෂණයට බලපෑම ලියමු සමහර ශාක වර්ණක හොඳින් නිබඳ වීමට සමහර शाक वर्णक होंदिन निपद वीमत अडु रात्री उष्णत्वयक् कवश्वे अडु रात्री उष्णत्वयक् अवश्वे अडु रात्री उष्णत्वयक् अवश्वे उदाहरण लिया कैरट वाले कैरोटिनोइड वर्णकीय कैरट वाले कैरोटिनोइड वर्णकीय हर तो एक तीन में कितने नौ अपने कारण दहाया पालो कितने अधोक्कम कथा करने बैठ तब एक कथा कर ला नवत लिया नीला एक होमोन क्रियाकारी त्वेट हर इंसाइम वगैरह में होमोन थोड़े क्रियाकारी विंडो उष्णते अवश्य इन्हां साके तीनों होमोन कांडे अन पहा ये वगैरह विविध कार्य अन्य तीनों इन्हां ये होमोन थोड़े क्रियात्मक विंडे प्रसाद उष्णते अवश्य लिया मु होमोन क्रियाकारी त्वेट शाकवल ऐति एंजाइम मेंम शाकवल ऐति एंजाइम मेंम होमोन वर्गद शाकवल ऐति एंजाइम मेंम होमोन वर्गद होंदिन क्रियाकारी वीम संधा क्रियाकारी वीम सदा प्रशस्त उष्णतया अवश्यवे प्रशस्त उष्णतया अवश्यवे हर मे मल हट गनीम पल हट गनीम इवागेम दड़ कैबली वाले मुल्लादी अब यार कुड़वा क्या होमोन इतकोटा मुखदी पहले दी मैं मुल्ला दी मुद्दे जने ना अभी दानु के बल्कि का यह लोग स्नात्ते के तीन ये तो कोटे वेगेन मुल्ला दी में सिद्ध ना उदाहरण भी देर लिया ना दानु के बली मुल्ला दवी म दानु के बली मुल्ला दवी म कमा मालपाला हटागनी म मालपाला हटागनी म ये वाकी देवल होमोन मगिन ක්‍රියාත්මක වෙන ක්‍රියාවලි. ඒව හරියට සිද්ධ වෙන්න නම් ප්‍රසස්ත උෂ්ණත්වයක් අවශ්‍යයි. හොඳයි දරුණේ. තව අපිට තියෙනවා කරුණු ගණනාවක් කතා කරන්න. පුෂ්පීකරණයට කොහොමද බලපාන්නේ? ඊට පස්සේ අලබෝගවලට කොහොමද බලපාන්නේ? ඒ වගේම අඩු උෂ්ණත්වයේ සහ වැඩි උෂ්ණත්වයේ අහිතකර බලපෑම මොනවද? ඒක අපි ඊළඟ දවසේ කතා කරලා වර්ෂණයේ කියන මාතෘකාවත් කතා කරන්න පටන් ගමු. अदेन मंग उतनी पाठम नवत्तरुणे इतनी दंग ईलंग दवसे अभी साकाच्चा कर हरि उन वाले नंग अदेट दवस देखे यार ग्रूप पिकट दाला तीन मेसेज बल्ला वेबसाइट रजिस्टर विन
ඊට පස්සේ වෙබ්සයිට් එක හරහා කොහොමද පන්තියකට සම්බන්ධ වෙන්නේ? ඒ වගේම වෙබ්සයිට් එක හරහා වීඩියෝ බලන්නේ කොහොමද කියන එක තව වීඩියෝ එකක් ඔයාලට දායි. ඒක කරන හැටි ඔයාලට පැහැදිලි කරන්න. ලබන සතියේ ඉඳන් අපි යන්නේ කෙලින්ම සයිට් එක හරහා. සයිට් එක හරහා තමයි අපි ක්ලාස් එකට යන්නේ. ලොග් වෙන්නේ ක්ලාස් එක ලින්ක් එකෙන් නෙමෙයි සයිට් එක හරහා. එතකොට අනිවාර්යෙන්ම ඔයාලා රෙජිස්ටර් වෙලා ඉන්න ඕන. හරි දරුණේ, එහෙනම් අදට පන්තිය නවත්තුමු. හැමෝටම එහෙනම් ආයුබෝවන්. තිරුවන් සරණයි, සුභරාත්‍රි. ඔව් කවුරුත් කතා කරන්නේ නැහැ නේද? සුභරාත්‍රියක් තිරුවන් සරණයි පුතේ. තිරුවන් සරණයි දුව. ගුඩ් නයිට් සර්. නයිට් පුතේ. ආයුබෝවන්. ආයුබෝවන් පුතේ.